සියයට 50ක් විතර නිපාත නීති ඔස්සේ ඉගෙන ගන්න පුළුවන් තවත් සියයට 50ක් විතර අපිට මතකයෙන් භාවිතය පිළිබඳව ඉගෙනීමෙන් සම්ප්‍රදායට ගරු කිරීමෙන් ඉගෙන ගන්න වෙනවා දැන් අපි at work කියලා කියන අවස්ථාව ගත්තොත් ඔහු වැඩෙහි යෙදිලා ඉන්නවා කියලා අපි කියන්නේ he is at work කියලායි බහුවචනෙන් කියනවා නම් අපි කියනවා they are at work කියලා ඒගොල්ලෝ වැඩෙහි යෙදිලා ඉන්නවා කියන්නේ they are at work එතකොට අපිට පේනවා work කියන පදයත් එක්ක at යෙදුනහම කවුරු හරි මේ වෙලාවේ වැඩෙහි යෙදිලා ඉන්නවා කියලායි අදහස වෙන්නේ දැන් කාර්යාලයක අපි කිව්වොත් he is at the table කියලා ඒකේ අදහස ඔහු රාජකාරී මේසේ ළඟ වාඩි වෙලා රාජකාරී යෙදිලා ඉන්නවා කියන එක කාර්යාලයක අපි කතා කරන ජනප්‍රියම වහරක්ය he is at the table කියන වහර he is on the table කියන්නේ බෑනේ on the table කිව්වොත් එයා මේසේ උඩ නැගලා උද්ඝෝෂණයක් කරන අවස්ථාවක් වෙන්න ඕනේ අපි කියනවා he is at the table කියලා එයා මේසේ ළඟ වාඩි වෙලා එයාගේ රාජකාරියේ නිරත වෙලා ඉන්නවා ඒ වගේම අපි කවුරු හරි වැඩට දක්ෂයි නම් යොදන භාවිතයක් තියෙනවා work කියන පදයක් එක්ක at යෙදීම ඉතාම බහුලයි ඒ නිසා දැන් එතන පොඩි නීතියක් තියෙනවා ඒ නීතිය ඔස්සේ මතක තියා ගන්න පුළුවන් work සමග at යෙදෙනවා කියලා he is good at work කියලා අපි කියනවා he is good at work කියලා කියන්නේ එයා වැඩෙහි දක්ෂයි කියන එක එයා වැඩට දක්ෂයි නමුත් දැන් ඉංග්‍රීසි කියන subject එක අපි ගත්තාම අපි කෙනෙක් ගැන කතා කරනවා නම් දෙමව්පියෙක් තමන්ගේ දුවව පුතා ගැන කියනවා නම් ඇය ඉංග්‍රීසි විෂයට දක්ෂයි කියලා එතන අපි යොදන්නේ she is good in english කියලා. එතන english කියන පදයට මුලින් in භාවිතා වෙනවා. she is good in english. ඇය ඉංග්‍රීසි විෂයට දක්ෂයි. ඒ වගේම අපිට කියන්න පුළුවන් he is good in english කියලා. ඔහු ඉංග්‍රීසි විෂයට දක්ෂයි කියලා. මේ විදිහට ඒ ඉංග්‍රීසි විෂයට දක්ෂයි කියන තැන අපි යොදන්නේ in කියන නිපාතයේ english වලට මුලින්. අල්නයන්නේ අදහස ගන්නත් in භාවිතා වෙන අවස්ථා තියෙනවා. අපි කියනවා මට මේක වචන වලින් කියන්න බෑ වචන වලින් කියනකොට අල්නයන්ක් ඇහෙනවා ඒ අල්නයන්ට අපි යොදන්නේ in I can't say it නැත්නම් I can't say this in words in කියන්නේ අල්නයන් නේ වචන වලින් කියලා කියන්න අපි යොදන්නේ in words කියලායි I can't say it in words නැත්නම් I can't say this in words මට මේක වචන වලින් කියා ගන්න බෑ කියලා කියන තැන අල්නයන් නේ අදහස ගන්න අපි in වලින් ඒ වගේ ගේම දවස් දෙකකින් කියනකොට එතන යොදන්නේ in දවස් දෙකකින් කියලා අපි කියනවානේ in 2 days අපි කියනවා පැයකින් කියලා in 1 hour පැයක් කියනකොට hour කියලා ශබ්ද වෙන්නේ අයන්නේ ශබ්දය එන්නේ h o u r ශබ්ද වෙන්නේ අයන්න ඒ නිසා පැයක් කියන එක n hour කියලා කියන්නත් පුළුවන් vowel sound එකකින් පටන් ගන්නකොට එකක් හඟවන්න n යදෙනවානේ එතකොට පැයක් කියලා කියන්නේ n hour පැයකින් කියලා අපි කියන්නේ in n hour පැයක් n hour පැයකින් නම් in n hour I will do this in an hour. Mama me de karanna. I will do this in an hour. Payakin. Alnayanne adahasa ganna in bhavita karana. Iti e wageema me nipada padawala suvisheshi tan gana api visheshayen katha karanna one. Wenas tan tiyena bhavitawana. Ewa sampradaya garu karamin matake randawa ganna one. E nisa thamai api me dina deka purawata paya hayak wage kale midangu karala නිපාත පද ගැන අතිශය දීර්ඝ සාකච්ඡාවක් මේ විදිහට මේ හේවන්. මේ පළමු සාකච්ඡාව අපි ඊයේ කළා. එයත් YouTube එකේ ඔබට නැවත නරඹන්න හැකියාව තියෙනවා. මේ සාකච්ඡාවත් YouTube එකේ රැඳෙනවා. ඒ නිසා මේ අපි කරන පැය තුනක සාකච්ඡාවත් ඔබට YouTube එකේ නැවත බලන්න පුළුවන්කම තිබෙනවා. ඉතින් මෙතනදී අපි in කියන නිපාතය ගැන කතා කරනකොට කාලය හඟවන නිපාතයක් ලෙස ඒ බහුල වේදෙන බව අපි දන්නවා. අපි ඊයේ දිනේ සාකච්ඡා කළා මේ පිළිබඳව. ඒ වගේම මීට සමගාමී නිපාතයක් වෙනවා ඩියුරින් කියන නිපාතය. අතරතුර කියන කාලය අතරතුර කියන අදහස ගන්න නිපාතය. සාමාන්‍යයෙන් මගේ වෘත්තීය ජීවිතය තුල කියලා කියනකොට ඒ අතරතුර අපි ඉංග්‍රීසි වල යොදන භාවිතය තමයි ඩියුරින් මයි කරියර්. දැන් යම් තැනක ඔබ වැඩ කළා නම් කියනවා ඩියුරින් මයි කරියර් දෙය කියලා. ඩියුරින් මයි කරියර් දෙය C A R E R. ඒ වචනේ ලියා ගන්න. Can you write it down? career කියලා શબ્ද වෙන්නේ C A K කියලා શબ્ද වෙනවා C A R E R career කියන්නේ වෘත්තිය during my career there interview එකකට එහෙම ගියාම කතා කරනවානේ ඔබ කලින් වැඩ කරපු තැන ගැන එතකොට කියන්නේ එතන මම වැඩ කරපු කාලය තුල මෙන්න මෙහෙම මෙහෙම experience මට තියෙනවා කියලා ඉතින් වාක්‍ය හදන එක අපි පසුව කරමු දැන් නිපාත සාකච්ඡාවේදී මම ඔබට විශේෂයෙන් අවධාරණය කරනවා ඒ නිපාතයේ යෙදෙන ආකාරය පිළිබඳව ඒ අවස්ථාව විශේෂයෙන්ම එතන ඉලක්ක කරලා ඩියුරින් කියන්නේ අතරතුර කියන එක
ඒ අනුව during my career there කියන්නේ මගේ වෘත්තීය ජීවිතයේ අතරතුර එහි මම කරපු වෘත්තීය අතරතුර during my career there CARER career ඉතින් ඒ වගේම අපි සාමාන්‍යයෙන් කියනවා නම් interval එක අතරතුර කියලා යම් කිසි කාල පරිච්ඡේදයක් අතරතුර during the interval the interval කියනකොට the යෙදෙනවා ඊට මුලින් නාම පදයක් නේද මේ නිපාත පද සමග සම්බන්ධ වෙන්නේ නාම පද prepositions නැත්නම් නිපාත කියන්නේ වාක්‍යයකට නාම පදයක් සම්බන්ධ කරන නැත්නම් වාක්‍යක යම් ආකාරයක දිගු කිරීමක් ගන්න හේතු වෙන පද වර්ගයක් වාක්‍යයක් දිගු කරන්න අපි නිපාතයක් භාවිතා කරනවා ඉතින් නිපාතයකට සම්බන්ධ වෙන්නේ නාම පදයක් නාම විශේෂණයක් යෙදෙන්න පුළුවන් නමුත් ඒ නාම විශේෂණයත් නාම පදයක් එක්කම තමයි අනිවාර්යෙන් යෙදෙන්නේ එනිසා අපිට ඉඳුරාම කියන්න පුළුවන් නිපාතය දෙන්නේ නාම පද සමගයි කියලා. එතකොට වාක්‍ය දෙකක් සම්බන්ධ කරන්න යෙදෙනවා නම් ඒව කන්ජන්ක්ෂන් සම්බන්ධ වාචී පද. මේ අපි කතා කරන්නේ වාක්‍ය දෙකක් එකිනෙක සම්බන්ධ කිරීම ගැන නෙවෙයි. නාම පදයක් සම්බන්ධ කරන ආකාරය වාක්‍යය දිගු කරන්න තවත් නාම පදයක් එකතු කරලා වාක්‍යයට අලුත් අර්ථයක් එකතු කරන අවස්ථාවක් පිළිබඳව. ඉතින් ඉන්ටර්වල් එක අතරතුර කියනකොට අතරතුර කියන අදහස අපි ගන්න ඩියුරින් කියන පදේ D U R I N G D-U-R-I-N-G, during, during the interval. अरे विशेष इन बालन इंटरवल किएन कुटे ये नाम पदे ये देन कुटे यान निशाब देयक ने आवे वावल लेकाक ने इटे मुली इन दे एक दी इंटरवल बेटा. During the interval केला ये देन मैं देवाल होंदीन ग्रहणे कर गया ना देंगा दे पहले तुना कभी मैं साक्षात चाव करेनो बहु वैदगत विषय कारणों भाषा भी मूली कांग पिली बंदे बे मूली मूले इन दला पटांगा रा ගැඹුරු මතෙන් දක්වා අපි යන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අතරතුර කියන අදහස අපි ගත්තේ during that period කියලා අපි කියන්නේ. ඒ කාල පරිච්ඡේදයේ අතරතුර period කියන්නේ කාල පරිච්ඡේදය P E R I O D P E R I O D period ඒ කාල පරිච්ඡේදයේ අතරතුර during that period. In කියලා කිව්වොත් in වලින් අදහස් වෙන්නේ සාමාන්‍යයෙන් අල්න යන්නේ අදහස නැත්නම් කාලය හඟවන නිපාතයේ හැටියට ඒ කාලය තුල කියලා අපිට කියන්න පුළුවන්. In January के लापे के ना जनवरी मासे ये तुले In January तें विशेष इन में ये सती है के लकी वो तब बटे In the last week के लकी यान पुलवांदे के ना प्रश्न है उड़ा क्या मागे नहान प्रश्न एक पांती वाले दी पहली बंब है In the last week के लापे के यान नहें Last week के ना बहाविते वाक्य टे योदान ने किसी में निपाते या नेतु तें काम के ना पदे आती थे के He came last week, last month के लकी हुआ थे हमारे। ओह आवा गिये मासे कामबलाती थे came, ओह आवा गिये मासे he came last month। तब दावत last month, last week के न पद वाले टे मुलिंग इन योदान निपा। देख ऑन किये न निपाते ये दिन अवस्था वाला थे हमारे विशेषतन आते हैं ना। शिष्यन मागे नियत हाले वाला थे बुना SMS मागे नोट में पिली बंदे वे। देख संदुदा किये न को टापी किये न ऑन मंडे के ला। मटपुलवान संदुदा टेन। I can come on Monday. ඉතින් අපෙන් විශේෂයෙන් අහලා තිබුණු ප්‍රශ්නේ තමයි today tomorrow yesterday වගේ පදවලට මුලින් on භාවිතා කරනවාද කියලා. පැහැදිලිවම බෑ. today tomorrow වගේ පදවලට මුලින් on භාවිතා කරන්නේ. ඒව නිකම්ම වාක්‍යයට සම්බන්ධ වෙන්නේ. today කියන පදය, tomorrow කියන පදය, yesterday කියන පදය ඒව නිකම්ම වාක්‍යයට සම්බන්ධ කරන්න ඕනේ. නිපාත පද නැතුව. ඒ වගේම last week, ඒ වගේම last month වගේ භාවිත, last year වගේ භාවිත එක in භාවිතා කරන්නෙත් නෑ. සාමාන්‍යයෙන් අපි ඉන් කියන වචනේ යොදනවානේ යම් කිසි කාලයක් තුල කියලා කියනකොට ජනවාරි මාසයේ තුල හෝ ජනවාරි මාසයේ ඒ කියලා අපි කියන්නේ ඉන් ජනවරි කියලානේ ඉන් ෆෙබ්‍රුවරි ඉන් ජනවරි මේ විදිහටයි යොදන්නේ. නමුත් last week last month වගේ ඒවට ඉන් කියලා නිපාතයක් භාවිතා වෙන්නේ නැහැ. ඉන් නිපාතය භාවිතා කරන්නේ නැහැ. ඉතින් කාලය හැඟවීමේදී මේ පිළිබඳවත් ඔබ විශේෂයෙන් අවධානය යොමු කරන්න ඕනේ. දැන් ඊයේ සාකච්ඡාවේදී අපි විශේෂයෙන් කිව්වා ජීවිතය ගැන කතා කරනකොට life කියන පදයත් එක්ක යෙදෙන නිපාතය in I have some experience in my life මගේ ජීවිතේ මට යම් යම් අත්දැකීම් තියෙනවා I have some kind of experience in my life දැන් අපි සිතේ කියලා කියනකොට කොහොමද කියන්නේ ජීවිතයට in භාවිතා කරනවනේ life සමග in භාවිතා කරනවා සිතෙහි කියලා කියන්නේ ආස කරන්න මේ දේවල් ඉගෙන ගන්න අලුත් දැනුම එකතු කර ගන්න ආස කරනකොට මතකේ ඉබේම පිහිටනවා දෙයනේ මේක හරි අලුත් දෙයක් නේ හා නේ මේක හරි මේ විශේෂ දෙයක් නේ කියලා එහෙම හිතන්න දැන් අපි මේ කතා කරන්න යන්නේ සුවිශේෂී දෙයක්. සිතෙහි කියලා කියන එක මොකක් කොහොමද අපි භාවිතා කරන්නේ? ඔව්. දැන් මට පේනවා කමෙන්ට් බොක්ස් එකේ කෙනෙක් එකවරම පිළිතුරු ලියලා තියෙනවා.
in mind කියලා. Mind කියන ಪದයට මුලින් in කියන ಪದේ භාවිතා වෙනවා. හරි. නමුත් අද ඉගෙන ගන්න මෙහිදී mind කියන ಪದයට මුලින් භාවිතා වන නිපාත ಪದ දෙකක් තියෙනවා. දැන් ඔබ ඒ දෙවෙනි නිපාතය අද අලුතෙන් ඉගෙන ගන්න මේ සූදානම් වෙන්නේ mind වලට මුලින් on භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා. ඒ අනුව on my mind, on your mind යන ආදී වශයෙන් on කියලාත් යොදනවා mind වලට මුලින්. ඉතින් දැන් on යෙදෙන්නේ කොතනද in යෙදෙන්නේ කොතනද කියලා වෙනස තේරුම් ගන්න ඕන. වෙනස තේරුම් ගත යුතුමයි ඔබ. in යෙදෙන යම් විශේෂ අවස්ථාවක් තිබෙනවා on යෙදෙන යම් විශේෂ අවස්ථාවක් තිබෙනවා. දැන් විශේෂයෙන් අපිට වැඩිපුරම හුරු mind කියන ಪದයට මුලින් in මොනහරි එක දෙයක් හිතේ තියෙනවා නම් යම් දෙයක් මගේ හිතේ සැලැස්මක් තියෙනවා එක දෙයක් තියෙනවා නම් හිතේ එහෙම නැත්නම් යම් කිසි ඉවෙන්ට් එකක් ගැන සිදුවීමක් ගැන හිතේ තියෙනවා නම් එහෙම තැන්වල යොදන්නේ in ඒ අනුව බහුලව in තමයි mind කියන ಪದයට මුලින් යෙදෙන්නේ එතකොට අපි කියනවා I have a plan in my mind කියලා I have a plan මගේ ළඟ සැලැස්මක් තියෙනවා මගේ සිතේ කියලා කියන්නේ in my mind I have a plan in my mind මගේ සිතේ සැලැස්මක් තියෙනවා එක දෙයක් දැන් ගොඩාක් දේවල් තියෙනවා නම් අපි හිතමු මේ වෙලාව ඔයා ගොඩක් කාර්යබහුලයි ගොඩාක් දේවල් ඒ වැඩේ මේ වැඩේ අර වැඩේ ගොඩාක් දේවල් ඔයාගේ හිතේ තියෙනවා සිතුවිලි වලට අපි කියනවා thoughts කියලා ඉතින් අපි අහනවා what are the thoughts on your mind කියලා මොනවාද සිතුවිලි ඔයාගේ හිතේ තියෙන නැත්තම් අපිට කියන්න පුළුවන් මෙන්න මෙහෙම දෙයක් I am very busy. මම හරිම කාර්යබහුලයි. I am very busy. B U S Y busy. I am very busy. I have a lot on my mind. I have a lot on my mind. මගේ ළඟ ගොඩාක් තියෙනවා නැත්තම් මගේ හිතේ ගොඩාක් දේවල් මේ වෙලාවේ පිරීලා තියෙන්නේ. කොහොමද වාක්‍ය කිව්වේ? I have a lot on my mind. ගොඩාක් දේවල් තියෙනවා නම් මතක තියාගන්න mind කියන ಪದයට මුලින් නිපාතේ එන්න ඕනේ on. දැන් මොකද ඔයගොල්ලෝ YouTube එකේ ටයිප් කළාම on my mind කියලා නිකන් ටයිප් කරන්නකෝ දැන් මේ පාඩම අතරතුර හරි ඔයගොල්ලෝ ගෙදර නේ ඉන්නේ on my mind කියලා ටයිප් කළොත් YouTube එකේ ඊට සම්බන්ධ ලස්සන ගීතයක් එනවා on my mind කියලා ඒ ගීතයෙන් අදහස් වෙන්නේ වෙන දෙයක් එතනදී අපි මේ on my mind ගැන තව තැනක් තියෙනවා ඒ YouTube එකේ වා ටයිප් කරව ගමන් එන්නේ on my mind කියන ගීතය එතන කියන්නේ පුද්ගලයෙක් සම්බන්ධ යම් කිසි පුද්ගලයෙක් සම්බන්ධව කියනවා නම් අපි එතනත් එන්නේ මයින්ඩ් වලට මුලින් on කොහොමද දන්නවද එන්නේ මට ඔයාව එපා I don't want you මගේ සිතට on my mind I don't want you කියන්නේ මට ඔයාව එපා කියන එකනේ මට ඔයාව ඕනේ කියන්නේ I want you මට ඔයාව එපා කියන්නේ I don't want you දැන් කොහෙටද ඕනේ නැත්තේ කොහෙ රඳව ගන්නද මට ඔයාව ඕනේ නැත්තේ I don't want you on my mind. දැන් ඔයා මේ දේවල් ඇත්තටම YouTube එකේ type කරලත් බලන්න ඕනේ. YouTube එකේ වා type කළාම on my mind කියලා ගීතයක් එනවා. On my mind. ඒ ගීතේ අදහස් කරන්නේ පුද්ගලයෙක් ගැන. එතකොට පුද්ගලයෙක්ව හිතේ රඳව ගන්න කැමති නැත්තම් එහෙම තැන්වලත් සිතේ කියලා කියන්න මොකද්ද ඒ දෙන භාවිතය on my mind. I have A lot on my mind. ඔන්න විශේෂ තැනක්. මොකද ඔබට ඉතාම ජනප්‍රිය මිලියන ගණනක් බලපු ගීතයකුත් තියෙනවා ඒ වගේ on my mind කියලා යෙදෙන. ඇයි මේ on යෙදෙන්නේ? දැන් on යෙදෙන තැන මතකද mind කියන ಪದය සමග on යෙදෙන්නේ කොතනද කියන එක අපි විග්‍රහ කළා. mind සමග on යෙදෙන්නේ ගොඩාක් දේවල් හිතේ තියෙන අවස්ථාවක. ගොඩාක් ඔයා busy වෙලා ගොඩාක් දේවල් හිතේ පිරීලා තියෙනකොට අපි කියනවා I have a lot on my mind. I am very busy. ඉතින් මේ වෙලාවේ මට කතා කරන්න බෑ ඔයත් එක්ක. I can't talk with you at the moment. ඔන්න at කියන නිපාතයේ දෙන තැනකට අපි එනවා දැන්. at දෙනවා at the moment කියන තැන. මේ වෙලාවේ කියලා කියන්න යොදන භාවිතය. at the moment. දැන් ගොඩාක් අය ලංකාවේ කතා කරන්නේ at this moment කියලා. at this moment කියන එක නෙවෙයි ලස්සන වහර මේ වෙලාවේ කියලා කියන්න අපි යොදන්නේ ඉංග්‍රීසි වල at the moment. මතක තියාගන්න සටහන් කරගන්නයි සටහන් කරගන්න moment කියන්නේ m o m e n t. m o m e n t moment. මේ සම්බන්ධ විශේෂයෙන්ම දීර්ඝ නිබන්ධනයක් අද දවල් 12න් පස්සේ ඔබට පුළුවන් මගේ වෙබ්සයිට් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න මම වෙබ්සයිට් එකට අද 12ට ඉටියුට් එක දානවා sakvithiranasinghe.lk වෙබ්සයිට් එකට යන්න නිපාත පද පිළිබඳව දීර්ඝ නිබන්ධනයක් මම සකස් කරලා තියෙනවා මම ඒක වෙබ්සයිට් එකට දානවා සියලු දෙනාගේ ප්‍රයෝජනෙ පිණිස sakvithiranasinghe.lk වෙබ්සයිට් එකට ගිහිල්ලා ඒකේ තියෙනවා view more කියලා තැනක්
තව දුරටත් බලන්න කියලා VIEW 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 mo ඒ view mo කියන තැනට ගිහලා ආයි පොඩ්ඩක් පහලට ගියාම ඔබට නිපාත පද නැත්තම් prepositions කියන නිබන්ධනය මුණ ගැසෙවි අද දවල් 12න් පස්සේ download කරගන්න පුළුවන්කම තියෙනවා ඉතින් at the moment කියලා තමයි අපි කියන්නේ මේ වෙලාවේ කියලා කියන්නේ දැන් මේ වෙලාවේ මම busy නම් මම කියන්නේ I am busy at the moment මම මේ වෙලාවේ කාර්ය බහුලයි බලන්න මේ වහර at කියන නිපාතයත් එක්ක කියදෙන වහර නිවැරදිව ඔබ හඳුනගත්තාම කොච්චර ලස්සනට ඔබට කතා කරන්න පුළුවන්ද at this moment කියන එක ඉංග්‍රීසි වල common use එක නෙමෙයි ජනප්‍රිය වහර නෙවෙයි at the moment කියලා තමයි භාවිතා කරන්නේ ඒ අනුව මේ වෙලාවේ කියන්නේ at this moment කියලාවත් අර වෙලාවේ කියන්නේ at that moment කියලාවත් භාවිතා වෙන්නේ නැහැ ඒ දෙකටම මේ වෙලාවේ අර වෙලාවේ කියන භාවිත දෙකටම අපි යොදන්නේ at the moment කියලා විතරයි මේ වෙලාවේ කියන්නත් at the moment ඒ වෙලාවේ කියන්නත් at the moment ඉතින් මේ වෙලාවේ මගේ ළඟ සල්ලි නැහැ කියලා ඔබට කියන්න පුළුවන් සල්ලි තියෙනවා නම් I have money සල්ලි නැත්නම් I don't have money I don't have anything මගේ ළඟ කිසි දෙයක් නැහැ at the moment I don't have money at the moment මේ වෙලාවේ මගේ ළඟ සල්ලි නැහැ you can come later ඔයාට පස්සේ එන්න පුළුවන් at the moment මේ වෙලාවේ ඉතින් අපිට පේනවා මේ නිපාත පද භාවිතා කිරීමේදී මේ නිපාත යෙදෙන සුවිශේෂී තැන් තියෙනවා ඉතින් මේවා ටිකක් මතක තියාගන්නත් වෙනවා ඒ නිසා මේ පාඩම නැවත නැවත බලන්න අවශ්‍යයි ඒ නිසා මේ පාඩම YouTube එකේ රැඳිලා තියෙන එක ඔයාට වාසියක් වෙයි ඔයා ඇත්තටම අතිදක්ෂ ලෙස ඉංග්‍රීසි කතා කරන්න බලාපොරොත්තු වෙනවා නම් නිපාත පද පිළිබඳව මේ පාඩම ඔයා කැමති වාර ගණනක් නැවත නැවත බලන්න ඒ තුල නිපාත පද ටික හොඳට මනසේ ස්ථාවර කරගත යුතුමයි දැන් අපි true කියන නිපාතය ගත්තොත් true කියන්නේ තුලින් කියන එක. දැන් අපි ඊයේ සාකච්ඡා කළා කෝච්චිය ගියා උමග තුලින් කියලා. තුලින් කියන්නේ true. The train went through the tunnel. tunnel කියන්නේ උමග T U N N E L. දැන් ඒ වගේම true කියන පදේ යොදන්න පුළුවන් මේ විදිහට මම මේක දැනගත්තේ මගේ යාළුවෙක් හරහා මගේ යාළුවෙක් ගෙන් යාළුවෙක් හරහා කියන්නත් අපි යොදනවා through a friend කියලා T H R O U G H through a friend කිව්වොත් යාළුවෙක් හරහා කියලා අදහස එනවා මේවා ඉංග්‍රීසියේ පවතින සැබෑ භාවිත ස්වභාවිතය සමහර විට ඔබට අහලා හුරු නැතුව ඇති familiar නැතුව ඇති අපි කියනවා යාළුවෙක් හරහා යාළුවෙක් මගින් කියන එක through a friend කියලා T H R O U G H through a friend friend කියන්නේ කොහොමද spell වෙන්නේ F R I E N D through a friend එතකොට අපි කියනවා I got to know this දැනගත්තා කියන්නේ got to know මේ වචන ඉගෙන ගන්න දැනගන්නවට කියන්නේ get to know දැනගත්තා කියලා කියන්නේ got to know අතීතය G O T got T O K N O W know got to know I got to know this මම මේක දැනගත්තේ through a friend යාළුවෙක් හරහා අඩුවට පේනවා යාළුවෙක් හරහා කියලා කියන කොට through යොදන්න පුළුවන් බව T H R O U G H through කියන පදේ. ඉතින් ඉංග්‍රීසි භාෂාවේ නිපාත පදවල භාවිතය අපි සමහර විට හිතන අපි අහලා තියෙන ජනප්‍රිය තැන්වලට විතරක් සීමා වෙන්නේ නැහැ. එතනින් ඔබටත් ඒ භාවිතය යෙදෙන අවස්ථා තියෙනවා ඒවා අපි හඳුන ගන්න ඕනේ. ඒ නිසායි අපි මේ පැය 6ක් වගේ දීර්ඝ කාලයක් නිපාත පද පිළිබඳව මේ විදිහට සාකච්ඡා කරන්නේ. මේ පාඩම් දෙකම මේ පැය තුනේ සාකච්ඡා දෙකම YouTube එකේ රැඳිලා තියෙනවා. දැන් අපි වීඩියෝ එකක් ගැන කතා කරනකොට මේ වීඩියෝ එකෙන් කියලා කියනවා නම් ඔබ කියන්න ඕනේ in this video කියලායි. මේ වීඩියෝ එකේ මොනා හරි තියෙනවා නම් මේ වීඩියෝ එකෙන් ඔයාට මොනා හරි ගන්න පුළුවන් නම් එවැනි තැන්වල අපි කියනවා මේ වීඩියෝ එකේ නැත්තම් මේ වීඩියෝ එකෙන් කියලා ඒ අදහස් දෙකම ගන්න in this video. අපි කියනවා මම ඔබට නිපාත පද ගැන පැහැදිලි කරන්නයි යන්නේ මේ වීඩියෝ එකෙන් කියලා. I am going to explain something about prepositions in this video. මේ වීඩියෝ එකෙන් දැන් සිංහලෙන් කියන්නේ මේ වීඩියෝ එකෙන් කියලානේ. බලන්න යටිහිතට තට්ටු කරලා නොමග යන්නේ නැද්ද කියලා ඒ වාක්‍ය හදනකොට. ඇයි අර එකෙන් කියනකොට ඔයාලට from මතක් වෙනවනේ. දැන් අපි සාමාන්‍යයෙන් පොඩි කාලේ ඉගෙනගෙන තියෙන n කියනකොට from දා. ඇත්ත කොට අත්ැන්වල n කියනකොට from වෙනවා. ඔයාගෙන් නම් from you කොළඹින් නම් from කොළඹෝ එහෙම භාවිතා වෙනවා. ඒ භාවිතය හරි. ගෙන් කියන අදහස ගන්නවා from වලින්. නමුත් විශේෂයෙන් වෙන් කර ගන්නවා. ඒ නිසායි අපි මේ නිපාත පද පාඩම මේ විදිහට විශේෂයෙන් දීර්ඝ කාලයක් අරගෙන මතකයේ හොඳ රැඳෙන විදිහට කරන්නේ. ඉතින් දැන් මම කියපු උදාහරණේ මම නැවත කියන්නම්. මම කිව්වා මම පැහැදිලි කරන්නයි යන්නේ. I am going to explain.
something about prepositions. Prepositions. නිපාත කියන එක උච්චාරණය කරන විදිය බලන්න. Prepositions. Prepositions. තාම නිවැරදිව මේ වචනේ උච්චාරණය කරන්න හුරු වෙන්න. Prepositions. ඉතින් මම කියනවා I am going to explain something about prepositions මේ වීඩියෝ එකෙන්. මොකද්ද යොදන්න? From this video ද? නෑ. In this video කියලාම යොදන්න. ඉතින් වාමගෙන් අහයි බැරිදස අපිට අර ඇහෙන්නේ මේ වීඩියෝ එකෙන් කියලා නිසා in කියලා શબ્දයක් ඇහෙන නිසා මේ from එක දාන්න බැරිද කියලා වා ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ඉංග්‍රීසි භාෂාවේ අපි අර શબ્දය අනුව නිපාත පද ගැනීමත් යම් යම් තැන්වල කරනවා. සම්මතයට ගරු කිරීමත් ඒ වගේම ඔබ කරන්න ඕනේ. ඉතින් මෙතනදී සම්මතය වඩාත් ප්‍රබල වෙනවා මේ වීඩියෝ එකේ කියලා ඔබ කියන්න ඕනේ අනිවාර්යෙන්ම in this video කියලා. ඉතින් මේ in කියන නිපාතයේ දෙන තවත් අවස්ථා රාශියක් තියෙනවා. මම දැන් ඊයේ සාකච්ඡාවෙත් බොහෝ දුරට දීර්ඝව සාකච්ඡා කළා at කියන නිපාතයේ පිළිබඳව වගේම in කියන නිපාතය ගැන. දැන් අපි වාහනයකින් කියලා කියනකොට මොකක්ද යොදන නිපාතය ඔබ දන්නේ පොඩි කාලේ ඉගෙනගෙන තියෙන මොකක්ද? By bus, by car ඒ විදිහටයි යොදන්නේ. දැන් අපි කියනවා මම ආවේ බස් එකෙන්. I came by bus. ඒක මං හිතන්නේ බොහෝ දෙනෙක් දන්නවා. නමුත් වෙනස් තැනකුත් තියෙනවා. මම ආවේ බස් එකකින් කියනවා නම් දැන් අපි බස් කියන පදයට මුලින් ආටිකල් එකක් දැම්මා. ආටිකල්ස් කියලා ඉංග්‍රීසි වල කියන්නේ a and the කියන පද ආටිකල්ස් කියලා කියනවා. ආටිකල් එකක් යොදනවා නම් බස් කියන පදයත් එක්ක by කියලා යොදන්න බැහැ නිපාතය. එතනදී අනිවාර්යෙන් නිපාතය යොදන්න ඕනේ in කියලායි. මම ආවේ බස් එකකින්. I came in a bus. I came by a bus නෙවෙයි. එහෙනම් ඔබ දන්නවා ඔබ දැනගන්න ඕනේ by bus කියලා යොදන්න පුළුවන්, by car කියලා යොදන්න පුළුවන්, by van කියලා යොදන්න පුළුවන්, on motorbike කියලා යොදන්න පුළුවන්, on foot කියලා යොදන්න පුළුවන්. පයින් නම් on foot වෙන්න ඕනේ. පයින් නම් on foot. Bike එකෙන් නම් on motorbike. Bicycle එකෙන් නම් on bicycle. දැන් ඒ වුණාට ඒ අදාළ පදයට මුලින් ඒ වාහනයට මුලින් a hari an hari ආටිකල් එකක් ආවොත් the hari කමන්නේ. Articles දැම්මොත් by දාන්න තහනම්. අනිවාර්යෙන් එන්න ඕනේ a. එතකොට මම ආවා කියන්නේ I came. කම්බල අතීතයේ මොකද්ද? Came. C-A-M-E. අතීත කාල ක්‍රියාපද මතක තියාගන්න ඕනේ. මම ආවා I came. මම ආවේ බස් එකකින්. I came in a bus. මම ආවේ කාර් එකකින්. I came in a car. මේ විදිහට තමයි භාවිතය අනිවාර්යෙන් දාන්න ඕනේ. ඒ වගේම ඔබ කියනවා නම් මම ආවේ මගේ කාර් එකෙන් කියලා. එතනත් ඒ නීතියමයි. By දාන්න බෑ. In තමයි නිපාතය. මගේ කායක කියලා කිව්වොත් මයි මම ආවේ මේ කායකේ I came in my car. මයි දැම්මොත් අ දාන්න බෑ. ඒකත් මතක තියාගන්න. මයි යෝ වගේ පද දැම්මොත් ආටිකල්ස් පාවිච්චි කරන්න බෑ. අ දාන්න බෑ. ද දාන්න බෑ. මයි දැම්මොත් අ දාන්න බෑ. නිකන් සටහනක් දාලා තියාගන්න මයි යදුනොත් අ යොදන්න බෑ කියලා. එතකොට මම ආවේ මගේ කායකෙන් කියලා කියන්නේ I came in my car. මම ආවේ මගේ vehicle එකෙන් I came in my vehicle. vehicle කියන වචනේ නිවැරදිව උච්චාරණය කරන්නේ මලලසේකර ශබ්දකෝෂයේ පෙන්වන්නේ vehicle කියලා නෙමෙයි මම උච්චාරණය කරපු විදිය vehicle කියලායි ශබ්ද කරන්නේ Americans like vehicle කියලා ශබ්ද කරනවා vehicle. අද ලංකාවේ අපි දැන් සාමාන්‍ය ඉංග්‍රීසි කතා කරන අය කියන vehicle කියලා. I came in my vehicle. I came in my vehicle. බලන්න කතා කරනකොට කොච්චර ලස්සනට ඇඟපතේම හොලවලා කතා කරන්න පුළුවන්ද කියලා. I came in my vehicle. මම මගේ vehicle එකේ ආවේ. I came in my vehicle කියලායි කතා කරන්නේ. බයි දාන්න බෑ. බයි දාන්න පුළුවන් කොතනද එහෙම නම්? බයි බස්, බයි කා, බයි වෑන් යන ආදී වශයෙන් ඉදෙන අවස්ථාවල පමණයි. ඒ වගේම වාහනය තුල ඉන්නකොට අපි මොකද්ද යොදන නිපාතය කියන එක. මේ සම්බන්ධව වෙනමත් මම YouTube පාඩම් කරලා තියෙනවා. ඒ නිසා මගේ YouTube channel එකට ගිහිල්ලා පොඩ්ඩක් පරීක්ෂා කරන්න. සක්විති ඉංග්ලිෂ් කියලායි මගේ YouTube channel එක තියෙන්නේ. channel එකට ගියාම ඔයාලට ගොඩාක් videos හොයා ගන්න පුළුවන්. videos 150ක් 170ක් 200ක් විතර තියෙනවා. එක එක සිරස්තල යටතේ, එක එක මාත්‍රිකා යටතේ. ඉතින් ඒ යටතේ මම මේ නිපාත පද ගැන සමහර විට කෙටි පාඩම් කෙටි වීඩියෝස් කරලා තියෙනවා. දැන් වාහනයක් තුල ඉන්නවා කියනවා නම් අපි භාවිතා කරන නිපාතය ඔබ හිතන්න පුළුවන් තුල නම් ඉතින් ඉන්නේස ඉන් කියන නිපාතයනේ භාවිතා කරන්න කියලා. ප්‍රාථමික වශයෙන් ගත්තොත් ඒක හරි. සාමාන්‍යයෙන් පොඩි වාහනයක් ගැන කතා කරනකොට කාර් එකක් ඇතුලේ කියනකොට අපි ඉන් ද කා කියලා තමයි යොදන්නේ. ඒක හරි. දැන් මම ඉන්නේ කාර් එක ඇතුලේ. I am in the car. සමහරට ගෙදර වාහනේ නවත්තලා තියෙන වෙලාවක පොඩි දරුවෙක් ගිහලා තාත්තගේ කාර් එකට නගිනවා. ඉතින් අම්මා හොයනකොට ඔයා කෑ ගහලා කියනවා I am in the car. මම කාර් එකේ ඉන්නේ. I am in the car. දැන් අර කාර් එකේ යන අවස්ථාව හොයන අවස්ථාව නෙමෙයි අපි එතකොට කියන්නේ අර
කායිකෙන් කියනකොට බයිකා කියලා කියනවා නැත්නම් අපි කිව්වා ඉන් මයිකා කියලා යොදනවා කියලා දැන් මෙතන කියන්නේ ඉන්දකා කියලා කාර් එක ඇතුලේ ඉන්න එක මේ වගේ කායිකක් වෑන් එකක් වගේ පොඩි වාහනයකදී තමයි ඉන් භාවිතා කරන්නේ බස් එකේ ඉඳලා ඊට වඩා ලොකු වාහනවලදී වාහනයක ඔයා ඉන්නවා කියලා කියන්නේ on ඒ අනුව බස් එකේ නම් I am on the bus කියලා තමයි ඔබ කියන්නේ දැන් ඔබ බස් එකේ යන ගමන් යාළුවෙක් කෝල් කරොත් කොහෙද ඉන්නේ කියලා where are you now ඔබ කියනවා දැන් මම ඉන්නේ බස් එකේ කියලා now I am on the bus කියලායි භාවිත යොදන්නේ ට්‍රේන් එකේ කියන කොටත් එහෙමයි now I am on the train කියලායි භාවිත යොදන්නේ මම දැන් ට්‍රේන් එකේ ඉන්නේ now I am on the train ඒක හොඳට මතක තියාගන්න in the train කියලා කවදාවත් කියන්නේ නැහැ ඉතින් ඒ වගේමයි on the ship ඊට වඩා ලොකු වාහනවලත් එහෙමයි on the plane on the ship යන ආදී වශයෙන් තමයි භාවිත යොදන්න ඕනේ සාමාන්‍යයෙන් ඒ වගේ ලොකු මේ ගුවන් යානාවල එහෙම ඉන්නකොට on board කියලා භාවිතයකුත් තියෙනවා i'm on board කියලා කියනවා i'm on board b o a r d on board ඉන්නවා කියලා ඒ කියන්නේ ගුවන් යානාවේ නැගලා ඉන්නේ තාම පිටත් වෙලා නැහැ i'm on board නැත්නම් අපි කියනවා she is on board b o a r d board ඉතින් මේ පාඩම් වල වාට ඉගෙන ගන්න ගොඩාක් අලුත් දේවල් තියෙනවා දැන් මේක අර ව්‍යාකරණ පාඩමක් සරලව ඉගෙන ගන්නවා වගේම නෙමෙයි මුළු භාෂාවම ඉගෙන ගන්න අවශ්‍ය කරන සමස්ත නිපාත සියල්ල ගැන සාකච්ඡා කරන පොදු සාකච්ඡාවක්. ඉතින් දහපාරක් හරි මේ පාඩම බලලා නිපාත පද ටික ඉගෙන ගත්තොත් ඔයා වාට පුළුවන් ඉතාම පහසුවෙන් ගොඩාක් වාක්‍ය තනියම නිර්මාණය කරගන්න. වරද්දන් නැතුව කතා කරන්න. සමාජයේ ගොඩාක් අය වරද්දන දේවල් වාර නිවැරදිව කතා කරන්න ශක්තියක් එනවා. ඒ නිසා මේක ඔයාව 10 ගුණයක්, 20 ගුණයක්, 100 ගුණයක් ශක්තිමත් කරන පාඩමක් ග්‍රහණය කරගන්න උත්සාහ කරන්න ආසාවෙන් අල්ල ගන්න බලන්න. දැන් අපි කිව්වා පොඩි වාහනයකට නම් ඉඳාන්න පුළුවන් කියලා. දැන් බස් එකක් කිව්වහම ටිකක් අතරමැදි වාහනයක් කියලා අපි සලකනවා. මොකද සමහර විට රෝස බස් වගේ පොඩ්ඩක් වෑන් එකකට කිට්ටු වේවත් තියෙනවනේ. ඉතින් බස් එකේදී සමහර විටක ඉන්ද බස් කියලාත් එදෙන අවස්ථා තියෙනවා. මේ දෙකම හරි. දැන් මට නම් ගොඩක් හුරු බස් එකට on the bus කියලා යොදලාමයි මගෙන් කවුරු හරි කතා කරලා ඇහුවොත් කෝල් කරලා මම බස් එකේ ඉන්න වෙලාවක කොහෙද මේ වෙලාවේ ඉන්නේ කියලා where are you now? Where are you now? නැත්නම් now where are you? නම් මුලට දාන්නත් පුළුවන් මම කියනවා I'm on the bus කියලා මම බස් එකේ ඉන්නේ කියලා. ඒකෙන් අදහස් වෙන්නේ මම මොකක් හරි බස් එක මේ වෙලාවේ ගමන් කරනවා කියන එක වෙන්නත් පුළුවන්. එතකොට I'm on the bus කියලා ඔබට කියන්න පුළුවන්. එතනට කියන්න බැහැනේ I am by bus කියලා. අර ආවට පස්සේ හෝ එනවා කියන වචනේ දැම්මොත් ඒ ඔබට කියන්න පුළුවන් වෙන්නේ මම එන්නේ හෝ ආවේ බස් එකෙන් කියලා. එනවා කම් ආවා කම්. එතකොට මම ආවේ බස් එකෙන් කියන එක හරි ඔබට කියන්න පුළුවන් I came by bus කියලා. ඒ වගේම මම ආවේ බස් එකකින් කියලා ඔබට කියන්න පුළුවන් බස් එකකින් එකකින් කියනකොට අපි කියුවා බයි දාන්න බෑ ඉන් තමයි නිපාතය I came in a bus මම ආවේ මගේ කායකින් කියනකොට ඒත් බයි දාන්නේ ඉන් තමයි නිපාතය I came in my car කියලායි භාවිතයේ දෙන්නේ ඉතින් මේ අපි සාකච්ඡා කරන්නේ prepositions පිළිබඳව නිපාත පද පිළිබඳව මම මෙතෙන් සිට ඔබේ සාකච්ඡාව මේ අපේ සාකච්ඡාව පොඩිත්තක් හරවනවා නිපාතයක් ඇසුරේවන වාක්‍ය රටාවක් ගැන කතා කරා දැන් ඔබ දන්නවා ඇති කියලා මං හිතනවා ලයික් කියන වචනේ ගැන කැමති කියන ලයික් කියනවා වගේ කියලා කියන්නත් ලයික් කියලා කියනවා කැමති කියන්නත් ලයික් කියනවා වගේ කියන්නත් ලයික් කියලා කියනවා මේ වගේ කියලා කියන්න අපි භාවිතා කරන ලයික් කියන පදය නිපාත ගණයටයි වැටෙන්නේ ප්‍රෙපොසිෂන්ස් ගණයටයි වැටෙන්නේ ඉතින් සාමාන්‍යයෙන් අපි කියනවා ඔයා වගේ කියලා ලයික් යු ඔහු වගේ ලයික් හිම් ඇය වගේ ලයික් හ සමහර තැන් වල අපි කියනවා ඇය ඇගේ අම්මා වගේ පෙනුමයි කියලා. ඇගේ පෙනුම ඇගේ අම්මා වගේ. She looks like her mother. She looks like her mother. එතන look කියන්නේ පේනවා කියන එක සරල වර්තමානයේ නීතිය simple present tense grammar rule එකට අනුව look කියන ක්‍රියාපදයට s අකුරක් එනවා. අපි grammar කොටස් වෙනම දීර්ඝව සාකච්ඡා කරමු. දැන් අපේ online පන්තිය 20 වෙනිදා ආරම්භ වෙනවා. මේ එළමෙන 20 වෙනිදා Zoom online පන්තිය ඒ වගේම WhatsApp හරහාත් මම මේ පන්තියේ පාඩම් එවනවා ඒ දෙකම කරනවා මේ පන්තියේදී WhatsApp පාඩනොත් එවනවා ඒ වගේම Zoom online හරහාත් සතියට දවස් 4ක් පන්තිය කරනවා රාත්‍රී පන්තියක් වෙනම තියෙනවා උදේවරු පන්තියක් වෙනම තියෙනවා ඉතින් පන්තියට සම්බන්ධ වීමේ අවසාන දිනේ වෙන්නේ 19 වෙනිදා නොවැම්බර් 19 තව දවස් 5ක් විතර තියෙනවා ඒ ඔබ කැමති නම් මේ පන්තියට සම්බන්ධ වෙන්න 0766 769 1005ට ඔබේ WhatsApp අංකයේ SMS කරන්න 0766 769 1005 දැන් අපි ලයික් කියන්නේ වගේ කියන එක. ඇයගේ පෙනුම අම්මා වගේ. She looks like her mother. එතන ලයික් කියන්නේ වගේ.
like her mother. Look කියන්නේ වගේ පේනවා කියන එක. L O K S looks. She looks like her mother. ඉතින් මේ like කියන වචනය යෙදෙන විශේෂ වාක්‍ය රටාවක් මම ඔබ සමග මෙතෙන් සිට සාකච්ඡා කරනවා පොඩි කාලයක් අරගෙන ඔයාලට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතන බහුල භාවිතයක්. It's a very common use. Common use එක බහුල භාවිතයක්. මට දැනෙනවා කියන්නේ I feel. Feel කියන්නේ දැනෙනවා කියන එක. Like කියන්නේ වගේ. මට දැනෙනවා මේ වෙලාවේ pancakes මොනා හරි කෑවොත් හොඳයි වගේ. ඒ කියන්නේ මගේ ආසාවක් ගැන කියන්නේ I have a desire. Desire කියන්නේ ආසාව D E S I R E. අනිවාර්යෙන් සටහන් තබා ගනිමින් ඉදිරියට යන්න D E S I R E desire. Desire කියන්නේ ආසාව. I have a desire. මට ආසාවක් තියෙනවා. මොකද්ද මට දැනෙන ආසාව? මේ වෙලාවේ pancakes කෑවොත් හොඳයි වගේ. මං කියනවා I feel like eating pancakes කියලා. I feel like feel කියන්නේ දැනෙනවා F W E L like කියන්නේ වගේ කියන එක I feel like මට දැනෙනවා වගේ මොනවා වගේද pancakes කෑවොත් හොඳයි වගේ I feel like eating pancakes මෙතනදී මම දැක්ක comment box එකේ කෙනෙක් ප්‍රශ්නයක් අහලා තියෙනවා රස්සාවල් වලට යන අයට සම්බන්ධ වෙන්න බැරිද කියලා වයස් ભેදයක් නේ අපේ පන්තිවල ඕනෑම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන් 0.76765 SMS එක යවන්න පන්ති කාලසටහන සහ විස්තර ඔබට ලැබෙයි. ඉතින් I feel like කියලා කියන්නේ මට දැනෙනවා වගේ මොනවා වගේද pancake එකක් කෑවොත් හොඳයි වගේ. ඉතින් pancake එකක් කිව්වට මම බහුවචනෙන් කියදුවේ pancakes කියලා. ඉතින් මේකේ නීතියක් තියෙනවා like කියන නිපාතයක්. ඒ නිපාතයට පසුව එන ක්‍රියාපදය අනිවාර්යෙන් ing සහිතව යෙදිය යුතුයි. ඒ නිසා තමයි අර feel like eating කියලා යෙදුවේ. දැන් මේ නීති ඉගෙන ගත්තාම ඔයාට මුළු භාෂාවම ලස්සනට හසුරවන්න පුළුවන් පටලවන්නේ නැතුව ඕනම තැනක නිපාතයක් එනකොට ඒ නිපාතය ළඟ ඊළඟට ක්‍රියාපදයක් දානවා නම් ing සහිතව තමයි භාවිතා කරන්නේ මේක 2 වලදී පොඩ්ඩක් වෙනස් වෙනවා මොකද 2 සමහර තැන්වල නිපාතයක් වෙනවා සමහර තැන්වල නිපාතයක් නෙවෙයි 2 විශේෂයෙන්ම to go to come to do කියන තැන්වල 2 අපි හඳුන්වන්නේ ඉන්ෆිනිටිව් මාකර් එකක් කියලා විශේෂ වචනයක් ව්‍යාකරණේ ඉන්ෆිනිටිව් මාකර් ඒ කියන්නේ ක්‍රියා මූලය සම්බන්ධ කරන සම්බන්ධක පදයක් to go to come කියන තැන්වල එතන 2 නිපාතයක් නෙවෙයි ඉතින් කොහොම වුණත් ඔබට ඒ කාරණේට මම පසුව ඔබවගෙන එන්නම් දැන් මෙතන නිපාතයක් අපිට හමු වුණානේ like කියලා මට මෙන්න මේ වගේ දැනෙනවා දැන් මට මේ වෙලාවේ beach එකට යන්න ගියොත් හොඳයි වගේ දැනෙනවා ටිකක් මට හිතෙනවා beach ගියොත් හොඳයි වගේ ඉතින් උතනදී ඔබ කියන්න ඕනේ දැනෙනවා කියන අදහස දෙන ක්‍රියාපදයේ feel භාවිතා කරලා I feel like going to the beach කියලා. එතකොට going වලට පස්සේ to භාවිතා වුණා. එතන beach කියන්නේ ස්ථානයක්. යම්කිසි ස්ථානයක් දෙසට ගමන් කරනවා නම් එතනට to දාන්න පුළුවන් අනිවාර්යයෙන්ම. ඒක නිපාතයකුත් වෙනවා. ස්ථානයක් සම්බන්ධ කරන to එක නිපාතයක්. එතකොට I feel like කියලා like කියන වචන ළඟ මොකද්ද ඔයා දාන්න ඕනේ? ක්‍රියාපදයක්. ක්‍රියාපදය ing සහිතව. Beach කියන්නේ beach. I feel like going to the beach. මට හිතෙනවා මේ වෙලාවේ beach එකට ගියොත් හොඳයි වගේ. මට එහෙම දැනෙනවා. දැනෙනවා කියන්නේ feel. ඊළඟට like. Like කියන්නේ වගේ. කැමතියි කියන like එකමයි මේ. මෙතනදී නිපාතයක් වගේ කියන තේරුම දෙන. නිපාතයකට පසු ක්‍රියාපදය අනිවාර්යෙන් කොහොමද එන්න ඕනේ? ing සහිතවමයි භාවිතා වෙන්න ඕනේ. I feel like going to the beach. මට මේ වෙලාවේ beach එකට ගියොත් හොඳයි වගේ දැනෙනවා. ඉතින් මට මේ වෙලාවේ දැනෙනවා මේ මොනා හරි ඔය මේ sandwiches මොනාහරි cutlet patties මොනාහරි වෙලා අට්ටපට්ට මොනාහරි sorties sweets වගේ මොනාහරි කන්න තියනවා හොඳයි වගේ මට දැනෙනවා අපි මේකට පොදු වචනයක් කියනවා snacks කියලා S N A C K S snacks කනවට තව ලස්සන වචනයක් තියෙනවා eating වෙනවට having කියලා H A V I N G having having කියන්නේ eating කියන එකමයි කනවට have කියලා කියනවා ing එකතු වෙනකොට e අකුරු අයින් වෙනවා H A V E have ing අයින් වුණාම having having ඉතින් මට හිතෙනවා මේ වෙලාවේ snacks මොනා හරි කෑවොත් හොඳයි කියලා කෙටි කෑම වර්ග I feel like having some snacks snacks කියලා කියන්නේ මොනා හරි කෙටි කෑම වර්ග කියන එක short eats sweets වගේ දේවල් I feel like having some snacks මට හිතෙනවා මෙන්න මේ දේ කළොත් හොඳයි කියලා නැතත් මට මේ පිළිබඳව ආසාවක් තියෙනවා කියන එක තමයි එතනදී අදහස් කරන්නේ. මේ වෙලාවේ මට ක්‍රිකට් ගහන්න හිතෙනවා නම් මට හිතෙනවා ක්‍රිකට් ගහන්න. මට හිතෙනවා බීච් එකට යන්න. අන්න එහෙම තෙන් තමයි මේ විදිහට කතා කරන්නේ. එතකොට I feel like මේක feel like වාක්‍ය රටාවකට මතක තියාගන්න. F W E L feel L I K E like දැන් ක්‍රිකට් සෙල්ලම් කරනකොට කියන්නේ play කියලා.
අනිවාර්යෙන් ලයික් කියන නිපාතයට පස්සේනේ දැන් මේ ක්‍රියාපදේ දාන්නේ. ඒ නිසා මොකද වෙන්න ඕනේ? ක්‍රියාපදයට අනිවාර්යෙන් ing එකතු වෙන්න ඕනේ. එතකොට ඔබ කියනවා I feel like playing cricket කියලා. මට හිතෙනවා ක්‍රිකට් ගැහුවොත් හොඳයි කියලා. නැත්තම් ක්‍රිකට් ගැහුවොත් හොඳයි වගේ. මට හිතෙන්නේ ක්‍රිකට් ගහන්න හොඳ වෙලාව. අර ඒ වෙලාවේ ඔයාගේ තියෙන හිතේ තියෙන ආසාව desire එකක් තියෙනවා. DESIRE desire ආසාව. ඉතින් හරිම ලස්සන වාක්‍ය රටාවක් නිපාතයක් ඇසුරේ සකස් වෙන්නේ. ක්‍රියාපදයකුත් තියෙනවා. එතන feel කියන ක්‍රියාපදය like කියන නිපාත පදයක් මතක තියාගන්න. ඒ නිසා like කියන නිපාතයට පසුව ඊළඟට එන ක්‍රියාපදය ing සහිතව යෙදෙන්න ඕනේ. I feel like playing cricket. ඉතින් මට chess ගහුවොත් හොඳයි වගේ තේරෙනවා. මේක නම් chess ගහන්න හොඳ වෙලාව. මට දැනෙන්නේ මට හිතෙන්නේ chess සෙල්ලම් කරන්න ඕනේ වගේ. එහෙම හිතර දැනෙන දේ මේක යන්නේ I feel like playing chess කියලායි භාවිතයේදී. I feel like playing chess. ඉතින් ඒකම ඔබට එහෙම දැනෙන්නේ නැත්නම් අනිත් පැත්තට හරවන්න පුළුවන් negative form එකට don't feel කියලා. don apostrophe t don't. I don't feel. ඊට පස්සේ like කියන වචනේ එනවා. I don't feel like eating anything. මට මොකුත් කන්න බෑ වගේ. දැන් මේ වෙලාවේ ඔබට කිසිම දෙයක් කන්න පිරියක් නැහැ. එතකොට ඔබ කියන්න ඕනේ I don't feel like eating anything කියලා. I don't feel like eating anything. ඉතින් ඒ වගේම කියන්න පුළුවන් මේ වෙලාවේ මට කිසි දෙයක් කරන්න බෑ වගේ. මට පේනවා comment box එකේ ඔබ ලියලා තියෙනවා නිවැරදි වැකියක්. I don't feel like doing anything කියලා කියන්න පුළුවන්කම තියෙනවා. මේ වෙලාවේ මට කිසි දෙයක් කරන්න බෑ වගේ. ඒ කියන්නේ ඔබට ආසාව තියෙන මොකුත් නොකර ඉන්න. එතකොට I don't feel like I don't feel ඊළඟට like ළඟට මොකක්ද දෙන්නේ අපි කිව්වේ මොකක් යොදනවා කියලාද ක්‍රියාපදයක් යොදන්න ඕනේ. එතකොට do කියන ක්‍රියාපදය ing සහිතව භාවිත කළ යුතු වෙනවා. I don't feel like doing anything. මට පේන්නේ මේ වෙලාවේ කිසි දෙයක් නොකර ඉන්න තියනවා නම් හොඳයි. නැත්තම් කිසි දෙයක් කරන්න මේ වෙලාවේ කිසි පිරියක් නැහැ මට. I don't feel like doing anything. I don't feel like eating anything. අර කියන ක්‍රියාව කරන්න කැමැත්තක් නැහැ කියලා එතකොට කියන්නේ don't එදුවොත් I don't feel like feel like don't feel like feel like don't feel like feel like don't feel like ඉතින් මම මේ වෙලාවේ මොන හරි කෑවොත් හොඳයි කියලා හිතනවා නම් I feel like eating something I feel like eating something මොන හරි කෑවොත් හොඳයි වගේ මට හිතෙන්නේ I feel like eating something මේ වෙලාවේ මොනවා හරි කෑවොත් හොඳයි වගේ මට හිතෙනවා අනිත් පැත්තට ඒක කියනවා I don't feel like eating anything ඉතින් මට සෙල්ලම් කරන්න හිතෙනවා නම් මේ වෙලාවේ සෙල්ලම් කරන්න තියෙනවා නම් හොඳයි I feel like playing badminton දැන් කම්මැලි කමේ ගෙදර ඉන්නකොට හිටපු ගමන් ඔයා නැගිටිනවා නැගිටලා කියනවා I feel like playing badminton shall we play කියලා ළඟ ඉන්න කෙනාගෙන් ඔයාට අහන්න පුළුවන් I feel like playing ඇයි නීතිය ඒ විදිහට එන්නේ ඇයි ක්‍රියාපදයට ing එන්නේ like කියන්නේ නිපාත පදයක් නිසා ඒ නිපාත පදයේ ළඟ ක්‍රියාපදය අනිවාර්යෙන් ing සහිතව යෙදිය යුතුයි අපි එකට කියනවා ඉංග්‍රීසි වල ව්‍යාකරණයේදී gerund form කියලා g e r u n d gerund ඒ gerund form එක තමයි එතන භාවිතා වුනේ gerund එක කියලා කියන්නේ ක්‍රියාපදය ing සහිතව යෙදෙන අවස්ථාව නැත්නම් අපි එකට කියනවා ක්‍රියාපදයෙන් සකස් වුණු නාම රූපය කියලා ඒ ක්‍රියාපදයේ නාම රූපය තමයි එතන අප භාවිතා කළේ දැන් මේ පිළිබඳව මම මෙතෙන් සිට කතා කරන්නම් ටිකක් සවිස්තරාත්මකව ඕනෑම නිපාත පදයක් යෙදෙන විට ඒ නිපාත පදයට පසුව ඒ ළඟින්ම එන ක්‍රියාපදය ing සහිතව යෙදිය යුතුයි දැන් මේ සඳහා ජනප්‍රියම නිපාත පද තුනක් තමයි before after සහ for කියන නිපාත පද තුන ගොඩාක් ජනප්‍රියයි මේ භාවිතය නිතරම වගේ before සමග ඒ ළඟම ක්‍රියාපදයක් එනවා after ළඟ ඒ සමගම ක්‍රියාපදයක් එනවා for සමග ඊළඟම ක්‍රියාපදයක් එනවා අපි එකින් එක පොඩ්ඩක් විමසා බලමු දැන් before කියන්නේ පෙර නැත්නම් කලින් කියන එක අපිට කියන්න අවශ්‍ය නම් එන්න කලින් එනවට කියන්නේ come c o m e ing එකතු කළ යුතුමයි දැන් නිපාත පදයක් එක්කනේ ක්‍රියාපදය දාන නිපාත පදයට පසුවනේ එහෙමනම් before come කියලා කවදාවත් කියන්න පුළුවන්ද කිසිම විටක වාට කියන්න බෑ before come කියලා අනිවාර්යෙන් කියන්න ඕනේ before coming කියලා එන්න කලින් නම් before come යන්න කලින් නම් before going වැඩ කරන්න කලින් නම් before working නිදා ගන්න කලින් නම් before sleeping කතා කරන්න කලින් නම් before eating මේ විදිහට before කියන නිපාතයේ ළඟ in පසුව යෙදෙන ක්‍රියාපදය අනිවාර්යෙන්
ing සහිතව යෙදිය යුතුමයි. ඒ වගේමයි after සමගත්. after කියන්නේ පසුව කියන එක. ගියයින් පස්සේ after going. කලයින් පස්සේ කරනවට කියන්නේ do. after doing. මගේ වැඩේ කලයින් පස්සේ after doing my work. දැන් ඔය වාක්‍යයකට පසුව මේක සම්බන්ධ කරගන්නවා. you can call me නැත්නම් can you call me? after doing my work. මගේ වැඩේ කරයින් පස්සේ ඔයාට පුළුවන් ද මට කෝල් කරන්න. can you call me after doing my work. ද ලන්ච් එක ගන්නවට අපි කියනවා have lunch කියලා. ing එක තෝනහම having lunch වෙනවා. ලන්ච් එක ගත්තයින් පස්සේ after having lunch. ලන්ච් එක ගන්නවා have lunch. ing සහිතව having lunch. ලන්ච් එක ගත්තයින් පස්සේ කියන්නේ after having lunch. after eating lunch කියලා ලංකාවේ කියන්නේ. නමුත් ඔයා පුදුමයටපත් වෙයි මං කියුවොත් එංගලන්තේ ඉංග්‍රීසි කතා කරනකොට after eating lunch කියලා භාවිතා වෙනවා. ඔයාට කවදාවත් හුරු නැහැ නේ මහල after eating lunch කියලා ලංකාවේ භාවිතේ නැති නිසායි. නමුත් එංගලන්තේ තියෙනවා. ඔක්ස්ෆර්ඩ් ශබ්දකෝෂය අපි ගත්තොත් advanced learners dictionary oxford dictionary එක advanced learners dictionary එක ඔයා eat කියන ක්‍රියාපදය ඔස්සේ විස්තරය බලුවාම ඒකේ eating lunch වගේ භාවිත තියෙනවා. Oxford advanced learners dictionary වලට හොයා ගන්න පුළුවන් මේ භාවිතේ. ලංකාවේ වාට තිතක්වත් හොයා ගන්න නැහැ lunch එක කනවා කියන භාවිතේ. අපි එයා hina වෙනවා ඒකට. ඒත් ඒකේ ලංකාවේ භාවිතේ ඒක. ඒතකොට අපිට පේනවා American English තියෙනවා. ඒ වගේම Australian English තියෙනවා, British English තියෙනවා, ලංකාවෙත් Sri Lankan English තියෙනවා. Indian English තියෙනවා. ඉන්දියන් අය වැඩිපුර ආරකුරු શબ્ද කරනවානේ ඉන්ටර්නැෂනල් ඉංග්‍රීසි නේ තියෙන ඒගොල්ලන්ගේ. ඉතින් කොහොම වුණත් අපි මේ කතා කළේ නිපාතයකට පසු ඒ ළඟින් මේන ක්‍රියාපදය අනිවාර්යෙන් ing සහිතව එදී යුතු. ඉතින් ලස්සනට අපි කතා කරනවා නම් after having lunch කියන ගොඩක් ලස්සනයි. ලන්ච් එක ගත්තයින් පස්සේ. දැන් බොහොම සරල විධානයක් අපි කියමු. මේ ලන්ච් එක ගත්තයින් පස්සේ මට කියන්න කාර්යාලයේ වැඩ කරන ගම නැත්තම් ගෙදර හරි අම්මා දූට කියනවා දුව මේ ලන්ච් එක ගත්තයින් පස්සේ මට කියන්න. ඉතින් මොන හරි තව වැඩක් පවරන්න බලාගෙන. මට කියන්න කියන්නේ විධානයක් මේ tell me. මට කියන්න කියන්නේ කවදාවත් tell to me කියන්නේ මට කියන්න tell me. tell me after having lunch. ලන්ච් එක ගත්තයින් පස්සේ මට කියන්න. tell me after having lunch. ලන්ච් එක ගන්නවා have lunch. ing සහිතව having lunch. tell me after having lunch. ලන්ච් එක ගත්තයින් පස්සේ මට කියන්න. tell me after having dinner. dinner එක ගත්තයින් පස්සේ මට කියන්න. එහෙනම් ඔබට පේනවා නිපාත පදයකට පසු ඒ ළඟින් මේන ක්‍රියාපදය ing සහිතව එදිය යුතුයි. වගේ කියන තේරුම දෙන like කියන පදයක් නිපාතයක්. ඒ නිසා තමයි feel like කියන භාවිතයේදී ඒ like වලට පසු එන ක්‍රියාපදය අනිවාර්යෙන් ing සහිතව යොදන්නේ. අපි කිව්වේ මට pancakes කන්න වගේ හිතෙනවා කියලා. ඒ වෙලාවේ pancakes තිබුණා නම් හොඳයි කන්න වගේ හිතෙනවා කියලා කඩේකට ගොඩ වෙලත් එහෙම කියන අවස්ථා තියෙනවානේ. I feel like eating pancakes. I feel like eating කියලා යදාල වර්ගයේ ඔබට යොදන්න පුළුවන්. මත්පැන් පානය කරන කෙනෙක් නම් කියන්න පුළුවන් මේ වෙලාවේ මට මේ beer එකක් බොන්න වගේ හිතෙනවා කියලා. I feel like having a beer. බොනවටත් හැව් කියලා කියනවා. කනවටත් හැව් කියනවා බොනවටත් හැව් කියනවා. H A V E ස්පෙලින් මතක තියාගන්න. H A V E හැව් කියනකොට ද හැයන්න ලියන්නේ H A අල් වයන්නට V E කියලා එන්නේ. අගට ඊ අකුරක් එනවා නිහඬයි. නමුත් දැන් ING එකතු කරනකොට මොකද වෙන්නේ? අර අග ඊ අකුර අයින් කරනවා. ING එකතු කරනකොට කම්බලත් එහෙමනේ. C O M E ඊ අකුර අයින් කරලා ING එකතු කරනවා. C O M I N G. එතකොට මට බියර් එකක් බොන්න වගේ හිතෙනවා නම් ඔබ කියන්න ඕනේ I feel like having a beer කියලා. දැන් අපි කතා කළා බිෆෝ සහ ආෆ්ටර් කියන නිපාත පද දෙකම ඒ සමග ක්‍රියාපදයක් වෙනකොට ing සහිතව යෙදෙන බව. එන්න කලින් කියන්නේ බිෆෝ කමින්. එන්න කලින් මට කෝල් කරන්න. call me before coming. call me before coming. කවදාවත් කියන්න එපා call me before come කියලා. ඒ වගේම අපි කියනවා යන්න කලින් මට කෝල් කරන්න. call me before going. call me before going. දැන් for කියන නිපාතය අපි බලමු. for කියන නිපාතයක් සඳහා කියන තේරුම ලබා දෙනවා වෙනුවෙන් කියන තේරුම ලබා දෙනවා ෆෝ නිපාතේ අපි ඊයේ සාකච්ඡාවේදී දීර්ඝව සාකච්ඡා කළා. ඉතින් ෆෝ කියන නිපාතේ ළඟ ඒ ළඟටම ක්‍රියාපදයක් එනවා නම් අනිවාර්යෙන්ම එය ing සහිතව යෙදිය යුතුයි. එතකොට ඔබට කියන්න අවශ්‍ය නම් ආවට ස්තුතියි කියලා.
ආවට ස්තුතිය කියන්නේ පැමිණීම වෙනුවෙන් ස්තුතිය කියන එක. මම ෆෝන් ඉපාතේ ගැන උගලනකොට විශේෂයෙන් ඔබට කියනවා තයන්නක් ඇහෙනවා සිංහලේ සමහර තැන්වල. මේ තයන්නට 2 දෙන්නේ 4 දෙන්නේ කියලා මම දෙපාරක් හිතන්න ඕන. ආවට ස්තුතිය කියන්නේ පැමිණීම වෙනුවෙන් ස්තුතිය කියන එක. ඉතින් එතනදි වෙනුවෙන් කියන පදය මෙතෙන් ගැලපෙනවද කියලා හිතින් පොඩ්ඩක් හිතලා තප්පර භාගකින් කතා කරා. කලබල වෙලා 2 දාන්න එපා තයන්නට. ආවට ස්තුතිය. ඒ කියන්නේ අපි හිතින් විශ්ලේෂණය කරගන්නවා මේ ආවට ස්තුතිය කියන්නේ පැමිණීම වෙනුවෙන් ස්තුතිය කියන එක නේද කියලා එහෙම එක තප්පරයක් නැවතිලා හිතන්න. එතකොට ඔයාලට තේරෙනවා මෙතෙන්ට 4 තමයි ගැලපෙන්නේ කියලා. එහෙම තමයි අපි 2 ද 4 ද කියලා හොයාගන්නේ. වෙනුවෙන් කියන අදහසට මේක ගැලපෙනවද? එතකොට යෙදෙන්න ඕනේ මෙහෙමයි thank you thank you for coming thank you for coming ආවට ස්තුතිය මේ thank කියන වචනේ උච්චාරණය කරනකොට සමහරු thank you කියලා කියන ටයන්නේ શબ્දය උච්චාරණය කරන්න එපා කවදාවත්. thank you කියනකොට හොඳට තාරාවා තාත්තා තමරා ඒ වගේම තත්තත්තර පැටියා ඔය ඇහෙන තයන්න හොඳට උච්චාරණය කරන්න ඕනේ thank you කියන තැන ත thank you නැත්තම් thanks ආවට ස්තුති thanks for coming. දැන් මේ වෙලාවේ පොඩ්ඩක් උච්චාරණය කරලා හුරු වෙන්න thank you කියන වචනේ වරද්ද නැහැ ඇති. දන්න අය ඉන්නවා හරි ඉංග්‍රීසි දන්න අයට නෙමෙයි මං උගන්වන්නේ. අන්නය මොනා හරි වැඩිපුර දෙයක් අපේ පාඩම් වලින් අල්ලගනි. ඒගොල්ලෝ ගවේෂණශීලී විමර්ශනාත්මකව ඉඳලා මගෙන් ගන්න පුළුවන් දේ ගනීවි. ඒත් ඒ අයට මම විශේෂිනු ගන්නන්න ඕනේ නැහැ. ඒ අයට මගෙන් ඉගෙන ගන්නත් පුළුවන් කාගෙන් හරි ඒගොල්ලෝ ඉගෙන ගන්න. දන්න අය. නොදන්නා කෙනා මම විශේෂයෙන් ඉලක්ක කරනවා. ඒ අය අසරණයි. ඒ අය සමහර විට අඩුපාඩු හදා ගන්න විදිය දන්නේ නැහැ. ඒ නිසා මම ඒ තැන්වලදී විශේෂයෙන් අවධාරණය කරනවා. ඒ නිසා මගේ ඉගෙනීමේ ශෛලිය සරල ඉගෙනීමේ ශෛලිය මම කවදාවත් වෙනස් කරන්නේ නැහැ. අපි කතා කළේ ආවට ස්තුතිය කියනකොට thank you for coming කියලයි. thank you for coming. ඔව් සමහරු thank you කියලත් කියනවා මේ ට શબ્දයක් අරගෙන මම comment box එකේ දැක්කා ඔබේ විග්‍රහය thank you කියලා ට શબ્දේ ලස්සනට උච්චාරණය කරන්න ඕනේ. ඉතින් ඒ වගේම මට උදව් කළාට ස්තුතිය කියලා කියනවා නම් ඔබට පුළුවන් කියන්න thank you for your help කියලා. දැන් ඔයා මගෙන් අහයි එතන ඇයි සර් ing දැම්මේ නැත්තේ කියලා. Thank you for your help. මේ help කියන වචනය ක්‍රියාපදයක් ලෙසත් භාවිත කරනවා නාමපදයක් ලෙසත් භාවිත කරනවා. සමහර වචනය ඒ ක්‍රියාපදයට ing දැම්මේ නැතත් නාමපදයක් වෙනවා. එතකොට help කියන වචනේ නාමපදයකුත් වෙනවා. උදව්වට නාමපදය, උදව් කරනවට ක්‍රියාපදය. එතකොට ඔයාගේ උදව්ව කියලා අපි කිව්වේ ඒ නිසානේ. ඔයාගේ කියලා යොදන්න පුළුවන් නාමපදයක් එක්කනේ. ඔයාගේ උදව්ව your help. ඔයාගේ උදව්වට ස්තුති thank you for your help. එතන ing යෙදීමේ අවශ්‍යතාවයක් මතුවෙන්නේ නැහැ නිසා. නමුත් ඔයා ක්‍රියාපදයේ යොදනවා නම් help කියන ක්‍රියාපදයේ ing දාලා thank you for helping කියලා කියන්නත් පුළුවන්. thank you for helping. නමුත් ඒක ස්වභාවික නාමපදයක් වෙනවා නම් ing යොදන්න වැඩි නැඹුරුවක් දක්වන්න එපා කියලා මම ඔබට යෝජනා කරනවා. ස්වභාවික නාමපදයක් help කියන්නේ thank you for your help කියලා අපිට පැහැදිලිව කියන්න පුළුවන්. ස්වභාවික නාමපදයක් නම් ing දාන්න ඕනේ නැහැ. නැත්තම් ක්‍රියාපදයක් විතර නම් ඒක for වලට සම්බන්ධ කරනකොට ing දාන නිපාතයක් නේ for කියන්නේ නිපාතයට පසුව ඒ ළඟින් මේන ක්‍රියාපදය ing සහිතව යෙදිය යුතුය. thank you for help me කියන්න බෑ. දැන් ඔයාගේ උදව්ව කිව්වොත් තමයි you are helping. මම දැන් comment box එකේ දකිනවා thank you for help me කියලා කියනවා. එහෙම කියන්න බෑ. thank you for helping me. එතකොට උදව් කළාට ස්තුතිය කියලා නේ කියන්නේ. උදව් කරනවා කියන්නේ ක්‍රියාපදයට දැන් ඔයා ගිහිල්ලා ඉතින් උදව් කරනවා කරනවා කිව්වොත් ක්‍රියාවක් නේ. එතකොට ඔයා help කියන ක්‍රියාපදය එතන පාවිච්චි කරා. එහෙනම් අනිවාර්යෙන් thank you for helping කියලා කියන්න ඕනේ. ඉතින් thank you කියන එක මට පේනවා comment box එකේ අපිට ටිකක් ඉංග්‍රීසි දන්නවයි කියලා හිතන කෙනෙක් comment box එකේ ලියලා තියෙනවා thank you නෙවෙයි thank you කියලා. ඉතින් ඇත්තටම උච්චාරණ සම්බන්ධව නම් ලංකාවයාගේ උච්චාරණ ওই විදිහට හදන්න ගියොත් මගේ පුතේ උච්චාරණ අපිට හදන්න වෙනවා ලොකු වෙහෙසක් දරලා හැමතැනම. ඒ කියන්නේ go කියන වචනේ පවා මගේ පුතේ දැන් මේ ලියන පුතාට මම මේ කියන්නේ සංජය පීරිස් කියන ඇයි පුතාට මම මේ කියන්නේ ඒ සංජය පීරිස් පුතා දැනගන්න ඕනේ go කියන වචනයත් බ්‍රිටිෂ් ඉංග්‍රීසි වල කියන්නේ go කියලා. ගොයන්නයි උයන්නයි શબ્ද වෙන්නේ මගේ පුතේ. එතකොට ඔයා ලංකාවේ කතා කරනකොට කියනවද නිතරම I want to go කියලා. I want to go. Want to කියන එකත් wanna කියලා තමයි ඇත්තටම බ්‍රිටිෂ් ඉංග්‍රීසි වල શબ્ද කරන්නේ. Want to wanna වෙනවා. Wanna කරන්න එපා. Wanna කරගන්න එපා. Wanna. I want to go. I want to go now. ඒ ලංකාවේ යාළුවෙක් එක්ක කතා කරනකොට එහෙම කතා කළොත් මොකද්ද මගේ පුතේ ඔයාට වෙන්නේ පීරිස් පුතේ.
I want a gaugiwad. Hmm? Oya ata hina wenna wenawa oya ata samaajaye kon wenna siddha wenawa. E nisa mayi puthe Lankawedi api yamthak duragata uchcharana nivaradi karagannawa. Namuth ara anithaya hina wenna nathi widiyata Sri Lankiya yam kisi bhavithayak thiyena nan e bhavithayata galapena widiyata api katha karanna one. එතකොට thank you කියන එක අපි සාමාන්‍ය ලංකාවේ කතා කරන වහර thanks කියලා කියනවා නේ ලස්සන s අකුර දාලා කතා කරන එක දැන් love කියන වචනේ වුණත් ඉංග්‍රීසි වල love කියලාත් શબ્ද කරනවා ඉතින් ඔයා කිව්වොත් එහෙම ගෑනු ළමයෙකුට i love you කියලා ඒ ගෑනු ළමයා ඔයා ගැන මොකද්ද ඇති කරගන්න පළවෙනි හැඟීම ඒ නිසා හරි පරිස්සමට දැන් අපි දැලිපිහෙන් කිරිකනවා වගේ වැඩක් මේ කරන්නේ උච්චාරණ අනිවාර්යෙන් හදා ගන්න ඕනේ මං හරි ආසයි මේ පිරිස් පුතාගේ අදහසට උච්චාරණ ගැන දක්වන උනන්දුවට නමුත් ලාංකීය වහරිදී අපි ලාංකීය ඒ උරුව ලාංකීය හුරුව පවත්වා ගන්න උත්සාහ කරන්න ඕනේ. හොඳයි අපි දැන් කතා කළේ thank you නැත්නම් thanks කියලා කතා කරන භාවිතයේදී එතනදී ඊළඟට for කියන නිපාතය දෙනවා නම් අසවල් දෙයටයි స్తుති කියලා කියන්නේ අපි for වලට පසුව ක්‍රියාපදය ing සහිතව යෙදිය යුතු වෙනවා. ඉතින් අපි කතා කරනවා මෙන්න මේ සඳහා නැත්තම් මේ වෙනුවෙන් කියලා කියනකොට කමින් කියලා කියනවා නම් ආවට ස්තුතිය කියනවා නම් thank you for coming කියලා ඒ වගේම උදව් කරාට ස්තුතිය මට කියලා කියනවා නම් thank you for helping me දැන් මම ඔයාලට පැහැදිලි කළා එතන අර උදව් කරනවා කියන අදහස ආපු නිසා එතන helping කියලා යොදන්නම වෙනවා නැත්තම් ඔයාගේ උදව්වට ස්තුතිය කියනවා නම් thank you for your help කියලා ඔයාට යොදන්න පුළුවන්කම තියෙනවා ඉතින් මේ අපි සාකච්ඡා කළේ නිපාතයකට පසුව ඒ ළඟින්ම එන ක්‍රියාපදය අනිවාර්යෙන්ම ing සහිතව යෙදිය යුතුයි කියලා. ඉතින් මම දකිනවා කමෙන්ට් බොක්ස් එකේ සමහරුන් අර මම want to කියලා කියපු එකට අදහස් ඉදිරිපත් කරලා තියෙනවා. want to wanna කියලා කෙටි වෙනවා. ඒ වගේම going to gonna කියලා කෙටි වෙනවා. ඒ සම්බන්ධව අපි වෙනම දීර්ඝ සාකච්ඡාවක් කරනවා. ඒ නිසා මේ අවස්ථාවේදී මම 얘ගෙන දීර්ඝව කතා කරන්නේ නැහැ. gonna සහ wanna කියන භාවිතයන් පිළිබඳව. ඒවා දීර්ඝව සාකච්ඡා කළ යුතු භාවිතයන්. ඇත්තටම ලංකාවෙත් අපි මේ වෙනකොට සාමාන්‍ය කතනයට ගොන සහ වොන කියන භාවිත යොදා ගන්නවා සාමාන්‍ය කතනේ අපි කතා කරනවා I want to go කියලා මම යන්න ඕනේ I want to go now I want to go now I want to do something නමුත් ඒ Taman ඇසුරු කරන සමාජයේ බලලා තමයි මේ ව්‍යවහාරයන් යොදන්න ඕනේ ලංකාවේ හැම සමාජයකටම මේ ආදේශ කිරීම ගැලපෙන්නේ නැහැ හොඳයි ඊළඟට දැන් අපි ලන්ච් එක ගැන කතා කරනකොට විශේෂයෙන් මතක තියාගන්න ලන්ච් ඩිනර් බ්‍රෙක්ෆාස්ට් මේ තැන්වල ෆෝ නිපාතය බහුලව භාවිත වෙනවා. ඔයාලට හරි ප්‍රයෝජනවත් මේ අපි සාකච්ඡා කරන තැන් ටික. දැන් අපිට කියන්න අවශ්‍ය නම් ලන්ච් එක සඳහා නැත්නම් ලන්ච් එකට මොනවද තියෙන්නේ? එතකොට අපි අහනවා what do you have? ඔයා ළඟ තියෙනවද කියලා අහන්නේ do you have? මොනවද ඔයා ළඟ තියෙන්නේ කියලා අපි අහන්නේ what do you have කියලායි. What do you have? What do you have? ඒ what do you have කියන එකට අපි සම්බන්ධ කරනවා ලන්ච් එකට කියන එක for lunch what do you have for lunch දැන් මම දකිනවා කමෙන්ට් බොක්ස් එකේ ගොඩක් අය විවිධාකාරයේ ප්‍රශ්න ඉදිරිපත් කරනවා ඉතින් ඇත්තටම දැන් අද අපේ සාකච්ඡාව නිපාත පද යටතේ නිසා මේ සාකච්ඡාවට අදාළ ප්‍රශ්න ඉදිරිපත් කළොත් මම ඒවට පිළිතුරු දෙනවා අනිත් ඒවා කමෙන්ට් බොක්ස් එකේ තියෙන්න අරින්න ඒ සම්බන්ධ වෙනම YouTube videos මම කරලා ඒ පාඩම් ඉදිරිපත් කරන්නම් ඔබට ගැටලු තියෙනවා කමෙන්ට් බොක්ස් එකට අතුලත් කළාට කමක් නැහැ. ඉතින් අපි සාකච්ඡා කළා නිපාත පද යටතේ ඔබ දැන සිටිය යුතුම දෙයක් ලන්ච් ඩිනර් බ්‍රෙක්ෆාස්ට් කියන පදවලට මුලින් ලන්ච් ඩිනර් බ්‍රෙක්ෆාස්ට් ෆෝ නිපාතයේ භාවිතා වෙනවා. එතකොට ලන්ච් එකට කියලා කියන්නේ ෆෝ ලන්ච්. ඩිනර් එකට කියලා කියන්නේ ෆෝ ඩිනර්. බ්‍රෙක්ෆාස්ට් එකට කියලා කියන්නේ ෆෝ බ්‍රෙක්ෆාස්ට්. එතනදී ඔබේ අවධානයට ලක්විය යුතුම වෙනවා ලන්ච් වලට මුලින් ද දාන්න පුළුවන්ද කියන එක. ෆෝ ද ලන්ච් ෆෝ ද ඩිනර් for the breakfast යන আদি වශයෙන් මේ ද භාවිතා කළ හැකිද ඒ පදවලට මුලින් කියන එක සාමාන්‍යයෙන් බෑ සාමාන්‍යයෙන් ද ලන්ච් කියලා අපි කියන්නේ නැහැ ලන්ච් එකට කියලා කියන්නේ for lunch කියලායි what do you have for lunch නැත්නම් අපිට අහන්න පුළුවන් මොනවද ඔයා කෑවේ ලන්ච් එකට කියලා දවල් කෑමට මොනවද ඔයා කෑවේ what did you have අතීත කාලයේ දැන් මේ වාක්‍ය රටාව වෙනම අපි කතා කරනවා බය වෙන්න එපා what did you have මොනවද ඔයා කෑවේ what did you have for lunch මොනවද ඔයා කෑවේ ලන්ච් එකට? එතකොට ලන්ච් එකට කියන තැන තයන්න for. ඩිනර් එකට කියන තැන තයන්න for. For dinner. What did you have for dinner? What did you have for breakfast? තවත් දෙයක් ඔයා අලුතින් ඉගෙන ගත්තා මෙතන ද දාන්නේ නැහැ කියන එක. මං කිව්වා ගොඩාක් වෙලාවට ද දාන්නේ නැහැ කියලා. එහෙනම් කලාතුරකින් දාන තැනක් තියෙනවනේ. කොහේදී කලාතුරකින් ද දාන තැන? විශේෂ ලන්ච් එකක් නම්.
විශේෂ ඩිනර් එකක් නම් එවැනි තැන්වල ද යොදන්න පුළුවන්. ස්පෙෂල් ඩිනර් එකක් අපි ලෑස්ති කරනවානේ ආගන්තුකයන්ට අමුත්තන්ට එහෙම ඉන්න කියලා. එහෙම තැනකදී ද ඩිනර් කියලා කියන්න පුළුවන්කම තියෙනවා. එතකොට අපි අහනවා මොනවද ඔයා පිළියෙල කරේ මේ ස්පෙෂල් ඩිනර් එකට කියලා. එතන ස්පෙෂල් කියන වචනේ පාවිච්චි නොකලට ෆෝ ද ඩිනර් කියලා අහන්න පුළුවන්කම තියෙනවා. එතකොට අපි අහනවා what did you prepare for the dinner කියලා. For the dinner කිව්වොත් අන්න ක්‍රිස්මස් එකට new year එකට දීපාවලි වලට ස්පෙෂල් ඩිනර් එකක් හදලා අපි අහනවා what did you prepare for the dinner. What did you prepare for the dinner? dinner එකට ඔයා මොනවාද හැදුවේ කියලා ඒ අහන්නේ. ඉතින් කෙනෙක් අහලා තිබුණා ප්‍රශ්නයක් වට්ටාදේය කියලා අහන්න පුළුවන්ද කියලා. සාමාන්‍යයෙන් එහෙම අහන්න එපා වට්ටාදේය කියලා. මොකද හේතුව සාමාන්‍යයෙන් ලන්ච් එක පිළියෙල කරාම අපි පිරිසක් අපි අපිට තමයි හදන්නේ. කියන්නේ අයිතියක් තියෙනවා මේ ලන්ච් එකේ. එහෙම අපි හිතන්න පුරුදු වෙන්න ඕනේ. භාවිතයේ එහෙමයි යෙදෙන්නේ. ඒ නිසා ඔයා පිළියෙල කළා ඔයා කනවා කියලා තමයි ලන්ච් එක ඩිනර් එක ගැන අපි කතා කරන්නේ. ඒ කියන්නේ what do you have කියලා අහන්නේ. ඒ නිසා අර what is there කියලා ඒ භාවිතය යොදන්නේ නැහැ ලන්ච් එකට. what are there හරි what's there හරි එහෙම යොදන්න එපා. යොදන්න මෙපා. එතන අයිතියක් තියෙනවා ලන්ච් එක හදන්නේ අපි 10 දෙනෙකුට 5 දෙනෙකුට ෆැමිලි මෙම්බර්ස්ලාට විතරක්. එතන අයිතියක් තියෙනවා. ඉංග්‍රීසි හරි තරකානුකූලයි. බුද්ධිමතුන්ට ඉගෙන ගන්න පුළුවන්. අහුවෙන්නේ නැත්තේ අර සම්ප්‍රදාය ටික තමයි අර. සම්ප්‍රදාය තුල ඉගෙන ගන්න ඕන ටික බුද්ධිමතාට අහුවෙන්නේ නැහැ. ඒකනේ බුද්ධිමතුන්ටත් ඉංග්‍රීසි බැරි වෙන්නේ. එතනදී අපි කියන්නේ ගුරු ගෞරවයෙන් භක්තියෙන් ඉගෙන ගන්න. එතකොට දැන් මේ අද වගේ සාකච්ඡාවල අපි ගොඩාක් ගැඹුරු දේවල් සාකච්ඡා කරනවා. ඒවා ඔයාට පහසුවෙන් ග්‍රහණය කර ගන්න පුළුවන්. මතකයටත් පොඩ්ඩක් තැන දෙන්න ඕනේ. ආසාවෙන් ඉගෙන ගන්නකොට මතකයේ පිහිටනවා, මතකය වර්ධනය වෙනවා. ඉතින් අපි තව අලුත් තැනකට යමු. දැන් මම කිව්වේ මේ 4 යෙදෙන විශේෂ තැනක්, 4 dinner, 4 breakfast, 4 lunch. මේ at කියන නිපාතයේ භාවිතාවන විශේෂ අවස්ථාවක් ගැන මම කතා කරනවා. දැන් අපි දන්නවා පාස්කු ප්‍රහාරය පිළිබඳව අපි නිතර කතා කරනවා. මේ වචනේ මුලින්ම මම ඔයාලට මතක් කරලා ඉන්නා. පාස්කුවට කියන්නේ ඊස්ටර් කියලා. ඊස්ටර් ක්‍රිස්තුස් වහන්සේ උත්තහන යවුණු දිනේ මහසිකුරාදා කියලා අපි කියන්නේ ගුඩ් ෆ්‍රයිඩේ කියලා කියන්නේ කුරුසියේ ඇන ගැසූ දිනේ උත්තහන යවුණු දිනේ පාස්කුවිරිදා කියලා හඳුන්වනවා මලවුන්ගෙන් නැගිට්ටා කියලා විශ්වාස කරන දිනේ. ඉතින් මේ වචනේ දැන් ජනප්‍රියයිනේ. මේ වචනේ අපිට දැනගන්න නැතුව ඉන්න පුළුවන් ද බෞද්ධයෝ වුණාට? ඇයි? පත්‍රයක් ගත්තොත් ඉංග්‍රීසි නිවුස් පේපර් එකක් මේ සිදුවීම තියෙනවාමයි. පාස්කුවිරිදා ප්‍රහාරය මෙන්න මේ කමිෂන් එකේ මේ ආදාළ කොමිෂන් සභාවේ සාක්ෂි දෙන්න අහවල් ඇමතිවරයා ගියා. පාස්කුවට කියන්නේ ඊස්ටර්. අන්න වචනේ ගැන ආසාවක් ඇති කරගන්න. මම මේකයි කතා කරන්නේ. ඒක වචනේ මතක හිටිනවා. ඊස්ටර්. ඊස්ටර්. E A S T E R. එතන E කියනකොට E A එනවා. අල්සයන්ට S අකුර එනවා. T කියනකොට T E R. ඊස්ටර්. එතකොට ඊස්ටර් සන්ඩේ කියන්නේ පාස්කු ඉරිදා කියන එක. ඊස්ටර් සන්ඩේ. පාස්කු ඉරිදා. දැන් පාස්කු ඉරිදාට මුලින් මොකද්ද නිපාතය? දෙයනේ පාස්කු ඉරිදා කියනකොට ඉතින් දිනයක් නේ කියන්නේ. සඳුදා on Monday, අඟහරුවාදා on Tuesday, පෝය දවස නම් on Poy Day. එහෙමනම් පාස්කු ඉරිදා කියනකොට නිපාතයක් එනවා නම් වාක්‍යයකට සම්බන්ධ කරන්නේ on. On Easter Sunday. ඒක ඔබට පත්‍රවල බහුලව දකින්න පුළුවන් ඒ භාවිතය. පාස්කු ඉරිදා Easter Sunday වාක්‍යයකට සම්බන්ධ කරනකොට on Easter Sunday. අපි කියනවා ඒක සිදු වුණේ පාස්කු ඉරිදා. සිදු වුණා කියන්නේ happen අතීතයේ happened ඊඩි එකතු වෙනවා happened ඊඩි එකතු වෙනවා ඒක සිදු වුණේ it happened on කියලා Easter Sunday කියන එක සම්බන්ධ කරනවා it happened on Easter Sunday ඔව් විශේෂ යෝජනාවක් කරලා තියෙනවා comment box එකේ මම දැක්කා දැන් අපේ නේවාසික පාඨමාලා අපි කුරුණෑගල මෙහෙවනවා නේවාසික සහ නේවාසික පාඨමාලා රැකියා කරන අය වෙනුවෙන් විශේෂයෙන් සතියන්ත අනේවාසික පාඨමාලාත් නේවාසික පාඨමාලාත් තියෙනවා කුරුණෑගල මේ මේ කොරෝනා පීරියඩ් එක ඉවර වුණාම ඔබට ඒ සජීවී පන්ති වලටත් සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් අපේ ඔන්ලයින් පන්ති වලට සම්බන්ධ වෙන ඕනෑම ශිෂ්‍යයෙකුට ඕනෑම අවස්ථාවක ඇවිල්ලා කුරුණෑගල මගේ නේවාසික පාඨමාලා වලට සම්බන්ධ වෙන්න පුළුවන්. එහි නේවාසික පහසුකම් තියෙනවා. ආරක්ෂාව උපරිමව තියෙනවා. ගැහැණු ළමයි බලා ගන්න රැක බලා ගන්න වෙනම මේට්‍රන් වරියන් ඉන්නවා. ඉතින් ඒ නිසා ඔබට නේවාසිකවත් පුහුණු වෙන්න අවස්ථාව තියෙනවා අනේවාසිකවත් මේ පාඨමාලාවන්ට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් අපි කතා කරමින් ඉන්නේ මේ ඊස්ටර් සන්ඩේ කියන පදේ. E A S T E R ඊස්ටර් ඊස්ටර් සන්ඩේ කියන එකට මුලින් නිපාතේ වෙන්නේ on. On Easter Sunday. ඒක සිද්ධ වුණේ පාස්කු ඉරිදා.
it happened on Easter Sunday. මෙන්න දැන් විශේෂ තැනක් මම කියන්න යනවා ඔයාට Easter Sunday කියලා කිව්වොත් නේ on භාවිතා වෙන්නේ. සමහර විට අපි කියන්නේ පාස්කුව කියලා විතරයි. පාස්කුවට කියන්නේ Easter. එවැනි තැන්වල Easter කියන ಪದය විතරක් ආවොත් හොඳට මතක තියාගන්න නිපාතේ ඉන්නේ at කියලායි. At Easter කියලායි කියන්නේ. ඒක සිද්ධ වුණේ පාස්කුවේදී. It happened at Easter. දැන් ඔයා කල්පනා කරයි මම කතෝලික නෙවෙයි. ඒ නිසා මට මේ at එක වැඩක් නැහැ. මම ওই පාස්කුව ගැන ඉතින් පත්තරේ දැක්කොත් විතරයි කතා කරන්නේ. මේක තවත් ඒ වගේ තැන්වල ආදේශ වෙනවා. දැන් බෞද්ධ අබෞද්ධ හැමෝම නත්තල සමරනවා නැත්නම් නත්තල ගැන කතා කරනවා. නත්තලට සමහරට පොඩි නත්තල ගහක් හරි ගේනවා වගේ දෙට්ට. බෞද්ධ අය. එතකොට නත්තල ගැන කතා කරන වචන දෙකක් තියෙනවා. එකක් තනි වචනෙන් ක්‍රිස්මස් කියලා කියනවා. එහෙම නැත්නම් අපි කියනවා ක්‍රිස්මස් ඊව් කියලා. ක්‍රිස්මස් ඊව් කියලා කියන්නේ නත්තල් දවසට කලින් දවසේ රාත්‍රිය. ක්‍රිස්මස් ඊව්. C H R I S T M S M A S C H R I S T M A S Christmas. එවනම් අකුරු පාඩම් කරන්න වෙනවා. C H R I S T M A S Christmas. Eve කියන්නේ E V E. මොකද්ද මේ Eve කියන්නේ? Eve කියන්නේ ඒ අදාළ දවසට කලින් දවසේ රාත්‍රිය. දැන් Christmas Eve එක ගොඩාක් විශේෂයිනේ කිතුණුවන්ට. ඉතින් Christmas Eve එක කියනවා නම් අපි යොදන්නේ on Christmas Eve කියලායි. ඒ වගේම Christmas කියලා විතරක් යදුවොත් at Christmas කියලා යොදන්න ඕනේ. නත්තලේදී නත්තලට at Christmas අපි මෙන්න මෙහෙම දෙයක් කරන්න යනව නත්තලට කියලා ඔබ කියනවා නම් ඔබට කියන්න පුළුවන් වාක්‍ය අවසානයේට නත්තලට කියන එක at Christmas කියලා. We are going to prepare a special dinner. අපි ස්පෙෂල් ඩිනර් එකක් ප්‍රිපෙයා කරන්න යන්නේ. එතන නම් ඔබට කියන්න පුළුවන් නත්තල වෙනුවෙන් කියලා for Christmas. නත්තල වෙනුවෙන් for Christmas. ඒ වගේම නත්තලේදී කියන අදහස විතරක් ගන්න අවස්ථාවල ඒක at Christmas ලෙසයි යෙදිය යුතු වන්නේ. ඒ අනුව what are you going to do at Christmas? නත්තලේදී ඔබ මොනවාද කරන්න යන්නේ. එතන නත්තල වෙනුවෙන් කියන අදහසත් ගැලපෙනවා for Christmas කියන එක. දැන් අපි මේ අදහස් කලේ ඔබට කියන්න නත්තල කියන වචනේ විතරක් ආවොත් නිපාතයේ at වෙනවා. නමුත් එහි සමහර තැන්වල for යෙදීමේ හැකියාවක් තියෙනවා නත්තල වෙනුවෙන් කියන. නත්තලේදී කියන්නේ at Christmas. එතන on Christmas කියන්නේ නැහැ. ඒක ඊටාම පැහැදිලි රීතියක්. ඒ වගේම පාස්කුවේදී කියන්නේ at Easter. ඒක on Easter වෙන්නේ නැහැ. නමුත් ඊස්ටර් සන්ඩේ කියනවා නම් on Easter Sunday. ඒ වගේමයි දැන් අපි කතා කරන ජනප්‍රිය වචනය ලෝකයේ පුරාම New Year කියන ಪದය. New Year Day එක ගැන අපි කතා කරනවානේ. එතකොට New Year's Day කියලා තමයි ඒක නිවැරදිවම යොදන්න ඕනේ. අලුත් අවුරුද්ද එළඹෙන දවස නැත්නම් අලුත් අවුරුද්දේ දිනය. එතකොට New Year's Day කියන ප්‍රකාශයේදී New Year කියලා ලියලා උඩින් පොඩි apostrophe කමා එකක් දාලා ඉස් අකුර දාන්න New Year's Day. මේ New Year's Day එක නැත්තම් New Year's Eve කියලා කියනවා. Eve කියන්නේ මම කලින් මතක් කළා වගේම කලින් දවසේ රාත්‍රිය. EVE. ඒ කියන්නේ පළ ජනවාරි පළවෙනිදා නෙමෙයි මේ New Year's Eve කියන්නේ 31 මහරෑ. එතකොට මේ New Year's Eve කියනකොට නිපාතේ එන්නේ on. On New Year's Eve. නමුත් මෙතනදී අපි නිකමට හරි New Year කියලා විතරක් යොදනවා නම් day කියන වචනය නැතුව at New Year කියලා තමයි භාවිතයේ දෙන්න ඕනේ. මේක හරිම සියුම් තැනක්. මේ වගේ සියුම් භාවිතයන් තියෙනවා ඉංග්‍රීසි භාෂාවේ. ඔබ හඳුනාගත යුතුයි, මතකේ රඳවාගත යුතුයි. පුවත්පත්වල ඔබ දැක්කම නැත්තම් මෙතනදී ටිකක් පස්සට යනවනේ. හීනමානයක් ඇති වෙනවා. දෙයියනේ පත්තරේ තියෙන දේ මම දන්නේ නැහැ. ඇයි මෙතන ඊස්ටර් කියන වචනේ විතරක් ඇවිල්ලා ඇඩ් දැම්මේ? ඇයි මෙතන නිව් ඉයර් කියන වචනේ විතරක් ඇවිල්ලා ඇඩ් දැම්මේ? ඩේ කියන වචනේ නැතුව එන අවස්ථාව. ඇයි මෙතන ක්‍රිස්මස් විතරක් ඇවිල්ලා ඇඩ් දැම්මේ? ඉතින් එහෙම හීනමානයක් ඇති වෙන්නේ නැහැ. ඔබ මේ දේවල් නිවැරදිව කලින් හඳුනගෙන තිබුණාම ආසා වෙන්න වෙනස් දේවල් ඉගෙන ගන්න. දැන් සාමාන්‍යයෙන් ක්‍රිස්මස් ඩේ කියන වචනේ වචන දෙකම එකට ගත්තොත් ඔබට on Christmas Day කියලා කතා කරන්න කිසිම බාධාවක් නැහැ. දැන් අපි ඊයේ දවසේ විශේෂයෙන් සාකච්ඡා කළා Monday morning, Sunday morning කියන තැන්වල ඔබ යෙදිය යුත්තේ on කියන නිපාතේමයි කියලා. On Monday morning, on Sunday morning, on Monday evening යනාදී වශයෙන්. නමුත් evening
morning විතරක් යදුවොත් එතන භාවිතා කරන්නේ in the morning in the evening යන ආදී වශයෙන් තමයි ඒ භාවිතය යෙදිය යුතු වන්නේ. දැන් ඊළඟට between කියන වචනයයි among කියන පදයයි නිපාත පද දෙකක් හරියට පොඩ්ඩක් සංසන්දනය කරලා බලමු. දැන් between කියන්නේ දෙකක් අතර කියන එක. යම් දේවල් දෙකක් අතර කියනවා නම් between කියලා කියනවා. between A and B. A සහ B අතර. දැන් අපිට කියන්න පුළුවන් ජනප්‍රිය වාක්‍යයක් මෙන්න මේ වගේ හදලා මම කතා කරන්නම් ඔයාලට පෙන්නන්න. ඉංග්‍රීසි වල තියෙනවා ජනප්‍රිය කියමනක් bad blood කියලා. bad blood කියලා කියන්නේ නොහොඳ නෝක් කඩුව කියන එක. කියන්නේ හිතේ කහට කියලා අපි කියන්නේ. හිතේ කහට නොහොඳ නෝක් කඩුව. ඉංග්‍රීසි වල සම්ප්‍රදායික හේතුම bad blood. bad bad blood blood. එතන අපිට කියන්න අවශ්‍ය නැ අපි අතරේ මුකුත් එහෙම නොහොඳ නෝක් කඩුවක් නැහැ කියලා. අපි අතරේ එහෙම කිසිම නොහොඳ නෝක් කඩුවක් නැහැ. අපි කියනවා we have no bad blood between us කියලා. we have no bad blood bad bad blood blood we have no bad blood between us. between us කියන්නේ අපි අතර BET WEEN BET WEEN between between us කියන්නේ අපි අතර. අපි අතර එහෙම කිසිම නොහොඳ නෝක් අඩුවක් නැහැ. we have no bad blood between us. between කියන්නේ දෙදෙනෙක් අතර. දෙදෙනෙක් හෝ දෙකක් අතර between A and B. අපි අහනවා what's the difference? මොකද්ද වෙනස? what's the difference between A and B? A සහ B අතර වෙනස මොකද්ද කියලා? What's the difference? මොකද්ද වෙනස? Between A and B. A සහ B අතර. මේ දෙක අතර තියෙන වෙනස මොකද්ද කියලායි අපි අහන්නේ. මේ අතර කෙනෙක් ප්‍රශ්නයක් අහලා තියෙනවා. We don't have bad blood කියන්න බැරිද කියලා. පුළුවන්. We have no bad blood කියන එක තමයි ගොඩක්ම හොඳ. මොකද no කියන වචනෙන් සාමාන්‍යයෙන් අවධාරණයක් වෙනවා. කිසිසේත්ම නැහැ කියන්නේ no වලින්. Don't have කිව්වොත් නැහැ කියලා කියන්න පුළුවන්. තියෙනවා have, නැහැ don't have. කිසිසේත්ම නැහැ කියන්නේ no we have no bad blood between us. ඒ වගේම තවත් මම දැක්ක chat box එකේ තියෙනවා ප්‍රශ්නයක් අහලාගෙන happen කියන පදයට එක was දාන්න පුළුවන්ද කියලා. කොහෙත්ම බෑ. happen කියන්නේ සිද්ධ වුණා කියන එක. ඉබේ සිද්ධ වුණා කියලා හඟවන්නේ. මේ ඉබේ සිද්ධ වුණා කියලා කියනකොට අතීත කාල ක්‍රියාපදයේ happen සමග was එදීමක් සිදු වෙන්නේ නැහැ. ගොඩක් අය කරන අත්වැරද්දක් ඒක. ඒ නිසා අද ඉඳලා මේ වැරද්ද නවත්ත ගන්න. අපි අහනවා නම් කෙනෙක්ගෙන් මොකද්ද සිද්ධ වුණේ කියලා. what happened කියලා යා ඔයාට මොකද වුනේ කියලා අහන්නේ what happened to you happened වල d අකුර શબ્ද වෙන්නෙත් නැහැ d අකුර ඊටාම අඩුවෙන් શબ્ද වෙන්නේ මොකද්ද ඔයාට සිද්ධ වුනේ what happened to you නැත්නම් නිකම් අහනවා නම් මොකද්ද සිද්ධ වුනේ කියලා what happened මොකද්ද වුනේ ඒ වගේම අපි කියනවා නම් ඒක සිද්ධ වුණා කියලා it happened කියනවා මිසක් it was happened කියන්නේ නැහැ මොකද ඒක කර්මකාරක භාවිතයක් වෙන්නේ නැහැ ඉබේ සිද්ධ වුණු බව හඟවන ඒවා කර්මකාරක නැත්නම් පැසිව් වොයිස් භවට හරවන්න එපා පැසිව් ගැන අපි වෙනම කතා කරමු භාෂාවේ අපිට කතා කරන්න තව ගොඩක් දේවල් තියෙනවා අපේ ඔන්ලයින් පාඨමාලාවේදී අපි සතියේ දින 4 ගානේ මුණ ගැහෙනවා රාත්‍රී පන්ති සතියේ දින 2ක් මුණ ගැහෙනවා ඉතින් මම විශේෂයෙන් ඉල්ලනවා තව දින 5යි තියෙන්නේ ඔබ ඒ පිළිබඳව දැනුවත් වෙන්න කැමති නම් කමෙන්ට් බොක්ස් එකෙත් මම දැක කීප දෙනෙක් නැමතු විමසලා තියෙනවා 0.766 769005ට අනිවාර්යයෙන්ම ඔබේ WhatsApp අංකයේ SMS කරන්න 20 වෙනිදාට පෙර ඒ බඳවා ගැනීම අපි අවසන් කරනවා ඉතින් අපි it was happened කියන කවදාවත් යොදන්නේ නැහැ භාවිතයක් නැහැ ඇත්තටම ඉංග්‍රීසි භාෂාවේ happened කියන ක්‍රියාපදය යොදන්නේ ඒ ක්‍රියාපදය සමග අදාළ අප්‍රාණවාචී නාමපදය වාක්‍ය මුලට සම්බන්ධ කරනවා මොකද්ද සිද්ධ වුනේ කියලා අහන්නේ what happened අර ප්‍රාණවාචී පදයේ අන්තිමට එනවා to you කියලා what happened to you මොකද්ද ඔයාට සිද්ධ වුනේ කියලා අහනකොට එතන to යෙදෙන විශේෂ අවස්ථාවක් What happened to you? කියලා එතන යෙදෙන්නේ අර happy birthday to you කියන වගේ එතන to එනවා. What happened to you? දැන් අපි සාකච්ඡා කරමින් සිටියේ between කියන පදයේ පිළිබඳව between කියන්නේ දෙකක් හෝ දෙදෙනෙක් අතර කියන අදහස දෙන භාවිතය. පිරිසක් අතර කියනවා නම් අපි යොදන්නේ among කියන පදය. among among කියන පදය අපි භාවිතා කරනවා පිරිසක් අතර කියලා කතා කරනකොට. යම්කිසි පිරිසක් අතර among them ඔවුන් අතර among them a m o n g among them අපි කියනවා මම ඔහුව දැක්කේ නැහැ ඔවුන් අතර පිරිසක් අතරව පරික්ෂා කරා වාගේ යාළුවා ඉන්නවද කියලා දැක්කේ නැහැ ඔවුන් අතර among them මම දැක්කේ නැහැ ඔහුව
I didn't see him. Did not කෙටි කරාම didn't වෙනවා. මම දැක්කේ නැහැ ඔහුව කියන්නේ I didn't see him කියලා. මම ඔහුව දැක්කේ නැහැ I didn't see him. ඔවුන් අතර කියලා කියන්නේ among them. I didn't see him among them. ඔවුන් අතර මම ඔහුව දැක්කේ නැහැ. ඔවුන් අතර කියලා අර පිරිසක් අතර කියලා කියන්න තමයි among කියන වචනය අපි භාවිතා කළේ. among them කියන්නේ ඔවුන් අතර කියලා. එතකොට අපිට පේනවා දෙදෙනෙක් අතර නම් between between a and b නමුත් පිරිසක් අතර නම් among කියලා යෙදෙන්න ඕනේ. ඉතින් ඉංග්‍රීසි වල තවත් දෙපාතයක් තියෙනවා මේ හා සැබඳිව යන amidst amidst කියන නිපාතය. amidst ඒ amidst කියන වචනය amid amid කියලා විතරක් භාවිතා කරන්නත් පුළුවන්. amid amid amidst කියලාත් භාවිතා වෙනවා. amidst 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 කියලා කියන්නේ මෙන්න මේ වගේ අවස්ථාවල අපි යොදනවා මැදේ කියලා කියන්නේ යම් යම් කරදර බාධක මැද කරදර බාධක මැදේ එවැනි තැන්වල අපි කියන්නේ amid difficulties කියලා බාධක කරදර වලට අපි කියනවා difficulties කියලා වචන ලියා ගන්න d i f f i d i f f i c u l t i e s difficulties amid many difficulties බොහෝ දුක්ඛම් කටළු නැත්තම් කරදර බාධක මැද්දේ amid many difficulties amidst කියලාත් කියන්න පුළුවන් amidst many difficulties කියලා බොහෝ කරදර බාධක මැද්දේ කියලා කියන්න අපි යොදා ගන්න භාවිතයයි ඒ මේ ළඟට නිපාත පද යටතේ ඔබේ අවධානය යොමු කළ යුතුමයි prepositions ගැන කතා කරනකොට යට කියන අදහස දෙන විවිධ නිපාත දැන් යට කිව්වහම හුඟක් අයට මතක් වෙන්නේ අඬ කියන වචනේ විතරයි අඬ කියන්නේ යට කියන එක මේසේ යට නම් under the table මේ වගේ කුඩා ස්ථානයක යට කියනකොට මේසේ යට under the table ඇඳ යට under the bed කියලා යදෙනවා කවදාවත් ඒක under bed කියන්න එපා under the bed කියලා කියන්න ඕනේ දැන් අපි සාමාන්‍යයෙන් කියනවා නම් මම ඇඳගෙන ඉන්නවා vest එකක් v e s t vest කියන ಪದය මම vest එකක් ඇඳගෙන ඉන්නවා කමිසයට යටි කමිසයට යටින් වෙස්ට් එකක් ඇඳගෙන ඉනවා අඳිනවට ක්‍රියාපදය wear w e a r ing එකතු කරාම wearing වෙනවා i am wearing a vest i am wearing a vest මම වෙස්ට් එකක් ඇඳගෙන ඉනවා beneath my shirt එතන යටින් කියලා කියන්නේ beneath b e n e a t h නිපාතය b e n e a t h beneath e anuwa api kiyenawa beneath my shirt i am wearing a vest mam vest ekak andagena innawa w e a r i n g i am wearing a vest beneath my shirt mage shirt ekata yatin mama andagena innawa vest ekak idi gaharul daru ek nan kiyanna puluwan kama tiyenawa eya blouse ekata yatin andagena innawa kiyala vest ekak i am wearing a vest beneath my blouse බිනීත් කියන වචනේ විශේෂණය දෙනවා පැතිරිලා තියෙන දෙයක් සම්බන්ධව දැන් ඇඳුම අපේ ශරීරය පුරා පැතිරිලා තියෙන. එහෙම දෙයකදී යටින් කියලා කියන්නේ බිනීත් භාවිතා කරනවා. ඒ අනුව අහසට යටින් කියනකොට ඔබට යොදන්න පුළුවන් බිනීත් ද ස්කයි කියලා. බිනීත් ද ස්කයි. බිනීත් බිනීත් ස්කයි කියුවොත් අහසට යටින් කියලයි අදහසේ. ස්කයි අහස බිනීත් ස්කයි කියන්නේ අහසට යටින් අපි ඔක්කොම ජීවත් වෙන්නේ මේ අහසට යටින් we all live beneath this sky beneath the same sky කියලා අපිට කියන්න පුළුවන් එකම අහස යටයි අපි හැමෝම ජීවත් වෙන්නේ we all live අපි හැමෝම ජීවත් වෙනවා we all live beneath the same sky එකම අහස යටයි අපි හැමෝම ජීවත් වෙන්නේ බලන්න ලස්සන වාක්‍යයක් අපි හදුවේ දැන් ඒක වට කියන්න පුළුවන් ද අඬ කියන වචනේ we all live under the same sky කියලා ලස්සන නෑ නේ වාක්‍ය එහෙම යෙදින්නේ නෑ එතකොට ඔබ දන්නවා පැතිරුණු දෙයක් සම්බන්ධයි අහස කියන්නේ පැතිරුණු දෙයක් එහෙම තැනක යටින් කියලා කියන්නේ beneath පාවිච්චි කරනවා දැන් පාලමක් කියවම ටිකක් පැතිරුණු දෙයක් එතකොට එවැනි තැනක under the bridge කියනවට වඩා ලස්සන භාවිතය ඒ වචනේ spelling හරියට ගන්න beneath කියන්නේ b e n e a th ලස්සනම වචනය under the sky කියන්න එපා under the bridge කියන්න එපා beneath the bridge b e n e a t
TH beneath අල් දයන්න ශබ්ද වෙන්න උත්සාහ කරන්නේ වචනේ හිතට ගන්න beneath කියලා උච්චාරණය වෙන්නේ beneath the bridge bridge එකට පහලින් කියලා කියන්නේ beneath the bridge then විශේෂයෙන් අපි කිව්වොත් කුරුල්ලෙක් පියාඹගෙන යනවා අත්තට යටින් කියලා කුරුල්ලෙක් පියාඹගෙන යනවා a bird is flying FLYING a bird is flying කුරුල්ලෙක් පියාඹගෙන යනවා අත්තට යටින් නැත්නම් අත්තට පහලින් එතකොට ඔයා කියන්නේ under the branch කියලා නෙවෙයි beneath the branch branch කියන්නේ ගහේ අත්ත BRANCH කුරුල්ලෙක් පියාඹගෙන යනවා a bird is flying beneath the branch beneath beneath the branch අල් දයන්න ශබ්ද වෙයි beneath කියලා a bird kurullek a bird wenone is flying flying beneath the branch da me wage ma tamat obata nuhuru nipathayak man matak karanna beneath gana katha karanne kota obata awashya wei kiyala man hitenawa underneath kiyana nipatha pade underneath u n d e r n e a t h etara t h shabda wenne al tayannata underneath kiyala kiyanne hariyatama pahalin kiyanne underneath underneath u n d e r n e a t h underneath shabd karanna math ekkama underneath underneath kiyanne hariyatama pahala ma udaharanayak kiyannam saralawama dan ekama hotel ekek kamara dekaka innwa depirisak oyage yaluwek innwa hariyatama uda kamare oya inna hotel room ekata hariyatama uda oya kiyenawa මගේ රූම් එක තියෙන්නේ my room is underneath his room කියලා. මගේ කාමරේ තියෙන්නේ ඔහුගේ කාමරයට හරියටම පහලින්. හරියටම පහලින් තිබුණොත් underneath. දෙවෙනි අවස්ථාව විශේෂයෙන් ඔය කාමරවල පිහිටීම වගේ දේවල් ගැන කතා කරනකොට තමයි අවශ්‍ය වෙන්නේ ඔබට. අවශ්‍ය වෙනවා මේ නිපාත පද. නිපාත පද ගැන කතා කරනකොට පොදුවේ හැම නිපාතයක්ම වගේ දැනගෙන ඉන්න ඕනේ ඔබ. අමාරුයි තමයි. අරලෙසින අප පොඩි කාලේ අපි හිතන් හිටියේ ඇට් එකයි බයි එකයි ඉන්න එකයි අන්තම් දැනගත්තාම ඇති කියලානේ ඒවයත් අපි දන්නේ නැති තැන් ගොඩාක් තියෙනවා දැන් බලන් ගියාම නේ පැය 6ක් තිස්සේ අපි දැන් සාකච්ඡා කරනවා තව පැය 3ක් සාකච්ඡා කරන්න වෙන තරමට නිපාත පදවල භාවිතයන් තියෙනවා ඉංග්‍රීසි ඇත්තටම ඔයාට සාර්ථකව කතා කරන්න පුළුවන් වෙනවා නිපාත ටික හරියට අල්ලගත්තොත් දැන් මේ නිපාත පද පාඩම මම YouTube එකට දැම්මට පස්සේ වාට 10 පාරක් හරි බලන්න පුළුවන් YouTube එකේ මේ ලෙසන් එක තියෙනවා ඒ අනුව underneath කියලා කියන්නේ හරියටම යටින් කියන එක මම ඊට උදාහරණ වාක්‍යකුත් ඔබට කිව්වා I gave you an example my room is underneath his room කියලයි භාවිතාවේ මගේ කාමරේ තියෙන්නේ හරියටම ඔහුගේ කාමරේට යටින් කියලා කියන භාවිතය ඊළඟට යටින් කියනකොට අපි යදෙනවා below කියලා වචනයක් b e l o w below මේ below කියන පදේ යොදන්නේ සම යම් යම් අවස්ථාවල යම් කිසි සීමාවකට පහලින් කියලා කියන යම් කිසි රේඛාවකට පහලින් නම් අපි කියනවා below the line කියලා. අවදාවත් below line කියන්නේ below the line. B E L O W below. Below the line කියන්නේ සීමාවට පහලින්. ඒ ඉරට පහලින් below the line. සීමාවට limit කියලා කියනවා below the limit කියලා කියන්න පුළුවන්. Below the limit. දැන් මුදල් ගැන කතා කරනකොට අපි කියනවා rate එක ගැන. Below the rate. Rate එකට පහලින්. Below the rate. Rate එකට පහලින්. මෙවැනි තැන්වල අපි පහලින් කියන අදහස ගන්න below කියන පදේ below the rate ඒ වගේම below the line below the limit වගේ තැන්වල ඒකේ විරුද්ධ වචනේ හැටියට භාවිත කරන්නේ above කියන වචනේ ඒකත් නිපාතයක් above කියලා කියන්නේ a b o v e above ඒ අනුව එතනදිත් කතා කරන්නේ above වලින් ඒ සීමාවට උඩින් කියන එක above the world කියලා කිව්වොත් මේ ලෝකයේ තියෙන යම්කිසි සීමාවක් තියෙනවනේ පෘථුවිය above the world locate udin tiyene ahasa sky above the world samahara poems wala hema obata ahala purudu athi above the world kiyana bhavithaya kohoma unath above kiyana padaya yam kisi seemawakata ihalin kiyala kiyanna bhavitha karana above the limit limit ekata ihalin above the rate rate ekata ihalin dan nipathayak kiyanne mokakda නිපාතයක් කියන්නේ නාම පදයක් සම්බන්ධ කරන පද වර්ගයක්. ඔයා හිතට ගන්න ඕනේ දැන් මේ අපි above සමග යොදන්නේ.
බහුවලට පස්සේ ළඟින්ම අපි යොදන්නේ නිපාත පද above the limit කියලා below කියලා ලියනකොට double l ඉන්නේ නැහැ b e l o w below වෙන්නේ above වෙන්නේ a b o v e above above the rate කිව්වොත් මේකේ අදහස වෙන්නේ ඒ rate එක නැත්තම් අනුපාතයේ මිල අනුපාතයේ ඒකට වඩා උඩින් above the rate දැන් අපි කියනවානේ අපිට යන්න බෑ කියලා ඒ rate එකට උඩින් we can't give you a price above the rate එකට උඩින් අපි අපිට ඔයාට මිලක් දෙන්න බෑ we can't give you an offer එතන price කියන වචනේ නෙමෙයි offer කියන වචනේ තමයි වඩාත් ලස්සන we can't give you an offer අපිට ඔයාට offer එකක් දෙන්න බෑ above the rate එකට උඩින් යන්න offer එකක් දෙන්න බෑ offer එකක් කියනකොට an offer වෙනවා o double f e r offer we can't give you an offer අපිට ඔයාට offer එකක් දෙන්න බෑ rate එකට උඩින් offer කියනකොට offer එකට විරුද්ධව තව වචනයක් තියෙනවා counter offer කියලා දැන් කවුරු හරි කා එකක් ගන්න ගියාම offer එකක් දෙනවනේ එතකොට එයා කියනවා මම මේක ලක්ෂ 25කට ගන්න කැමතියි එතකොට මේ ලක්ෂ 25කට ගන්න කැමතියි කිව්වට අනිත් කෙනා ඊට විරුද්ධව offer එකක් දෙනවා ඒ කියන්නේ ඔය දෙන්න අතර යම් කිසි බාගින් කිරීමක් නැත්තම් කේවල් කිරීමක් වෙනවා එතකොට කවුන්ටර් ඔෆර් කියන්නේ ඒකට විරුද්ධව තව ඔෆර් එකක් දෙනවා අනිත් කෙනා බෑ මේක ලක්ෂ 25ට දෙන්න බෑ මෙන්න මේ ගානට තමයි දෙන්න පුළුවන් දැන් බොහෝ විට කවුන්ටර් ඔෆර් එක දෙන්නේ බඩුව ගන්න යන කෙනා කායික ගන්න යන කෙනා අයිතිකාරයා කියනවා මේක මම ලක්ෂ 25කට දෙනවා කියලා එයාගේ ඔෆර් එක ලක්ෂ 25යි ඔයා කවුන්ටර් ඔෆර් එකක් දෙනවා 22 හමාරකට આવොත් මම මේක ගන්නවා කියලා එකට අපි කියන්නේ counter offer කියලායි C O U N T E R counter O double F E R offer counter offer counter offer කියන්නේ ඒ ප්‍රතිවිරුද්ධව ඒ දෙන offer එකට විරුද්ධව දෙන offer එක දැන් විශේෂයෙන් වචන මාලාව ගැන ඔබේ අවධානය මා යොමු කළ යුතුමයි දැන් අපේ හැම පාඩමකදීම vocabulary එක improve කරන්න යම්කිසි විශේෂ අවධානයක් අපි යොමු කරනවා එවැනි විශේෂ අවස්ථාවන් කිහිපයක් මා ඔබට මතක් කරන්නම් අද මම නැවත නිපාත සාකච්ඡාවට එනවා නමුත් වචනමාලාව යටතේ ඔබ දැන සිටිය යුතුම වචන කිහිපයක් පිළිබඳව මතක් කරලා නැවත නිපාත පාඩමට මම යොමු වෙන්නම් මගේ හැම සාකච්ඡාවකම වචනමාලාව ඉලක්ක කරලා විශේෂ හඳුන්වා දීමක් මම කරනවාමයි vocabulary වචනමාලාව වචනමාලාවට එදෙන ඉංග්‍රීසි වචනය අපි උච්චාරණය කරන්නේ vocabulary කියලා v o c a b u l a r y vocabulary vocabulary v o vo c a k vocab b u කියන්නේ b u vocab b u l l a r y vocabulary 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 වේගෙන් කියනකොට vocabulary b u කියන එක යන්තම් ඇහෙන්න ඕනේ උච්චාරණය කරලා බලන්න ඇහෙනවද කියලා හරියට කියවෙනවද කියලා vocabulary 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 කියන්නේ වචන මාලාව. මේ වචන මාලාව යටතේ වචන ඉගෙන ගන්න ඕනේ වචනවල උච්චාරණ ඉගෙන ගන්න ඕනේ. දැන් අපි සහයෝගයේට වචනේ මුලින් ගමු. ගොඩක් අය කියන්නේ support එක කියලා. මොකද්ද නිවැරදි වචනේ? support. sir කියලා ශබ්ද වෙන්න ඕනේ. s u double p o r t. sir support. s u double p o r t. sir support support නෙවෙයි support කියලායි ශබ්ද වෙන්නේ සහයෝගය කියන අදහසින් යෙදෙන නාම පදය දෙවෙනි වචනයේ ලෙස මා අද සාකච්ඡාවේදී ඔබට ඉදිරිපත් කරනවා pizza කියන පදය pizza p i double z a p i z z a උච්චාරණය වෙන්නේ pizza කියලා අල් තයන්නක් මැද ඇහෙනවා pizza ලංකාවේ ගොඩක් අය කියන්නේ පීසා කියලානේ ඒ උච්චාරණය වැරදි ඒ විදිහට උච්චාරණය කරන්න එපා සිංහල මිශ්‍රව කතා කළත් ඔයාට ඉල්ලන්න පුළුවන් පිට්සා එකක් දෙන්න කියලා දැන් පිට්සා ගන්න ගියාම ලොකු ඒවත් තියෙනවා පොඩි ඒවත් තියෙනවා දන්නවද මොකද්ද කියන්නේ කියලා පොඩි පිට්සයි ලොකු පිට්සයි කියනකොට පොඩි නම් වචනේ හරි small pizza ඒතර ඔයාට ඕඩර් කරන්න පුළුවන් I want a small chicken pizza I want a small
वेज पिज्जा वेजिटेरियन के ने केटी उन्हाँ में वेज वेनो आई वांट अ स्मॉल वेज पिज्जा आई वांट अ स्मॉल बारबेक्यू पिज्जा ना वो विधि है तो यहाँ ऑर्डर करने का पौड़ी का अपना स्मॉल के लायो देना इट मुलिंग ये दिए मुकुट ट्वेन नो आई वांट वांट क्या ने W A N T I want a small chicken pizza බලන්න ලස්සනට දැන් ඊළඟ ඊට පස්සේ ඔඩර් කරන්න ඉංග්‍රීසි වලින් දැන් ලොකු එකක් නම් ඔයා මොකද්ද කියන්නේ big කියලා කියනවද large කියලා කියනවද හොඳට මතක තියාගන්න pizza වගේ දෙක දෙකදී ලොකුයි කියන්න අපි භාවිතා කරන්නේ large කියන පදය L A R G E large මේ වචන හරියට දන්නේ නැති වුණාම වෙන්නේ ඔයාගේ කොන්ෆිඩන්ස් නැහැ කතා කරන්න හිතෙන්නේ නැහැ අසුබෑමක්මයි එන්නේ ඔයා කියන්න ඕනේ මට ඕනේ ලාජ් පිට්සා එකක් කියලා I want a large pizza ඒගොල්ලෝ අහන්නේ පිට්සා හට් එකේ ඉන්න අය ඔයාගෙන් අහන්නේ small or large ma'am small or large ma'am පොඩි එකක්ද ලොකු එකක්ද මැඩම් මැඩම් කියන එක මෑම් කියලා ශබ්ද කරන්නේ මෑම් මෑම් ඩයන් නැහෙන්නේ මෑම් ස්මෝල් ඕ ලාජ් මෑම් ලොකු එකක්ද පොඩි එකක්ද මැඩම් ඔයා කියනවා මට ඕනේ ලොකු බාබකියු පිට්සා එකක් I want a large barbecue pizza I want a large veg pizza I want a large chicken pizza එතකොට ලොකු එකක් නම් large පොඩි එකක් නම් small දැන් අපි ඉගෙන ගත්ත විශේෂ වචනයක් P I double Z A කියන වචනේ උච්චාරණය කරන විදිහ pizza කියලායි උච්චාරණය වෙන්නේ එතන P I double Z A එනවා නමුත් ඉසෙඩ් අකුර ගොඩාක් බර කරලා උච්චාරණය වෙන්නේ නැති වචනයක් ඒක pizza කියලා සාමාන්‍ය ස શબ્දයයි සමහර තැන් තියෙනවා විශේෂ වචනයක් මා ඔබට උගන්වන්නා නම් ජනාධිපතිතුමාට එන ඉංග්‍රීසි වචනය ඉංග්‍රීසියෙන් කියන්නෙම president කියලා president okay මම කියන්නේ එහෙමනේ sir කියලා ඔබ කියන්නේ president කියලා මම කියන්නේ president එතන ලියවෙන්නේ s අකුර ශබ්ද වෙන්නේ z අකුර ජනාධිපතිතුමාට කියන ඉංග්‍රීසි වචනය දැන් ඊයේ පෙරේද හරියට කියවුණා ඒ වචනය මේ ඇමරිකානු ජනාධිපතිවරණය සම්බන්ධව නිල ප්‍රතිපල ගේන අවස්ථාවේ ඒගොල්ලෝ කියන්නේම president presi z අකුර වගේ ශබ්ද වෙන්නේ තියන්නේ s අකුර President නමුත් ශබ්ද කරනකොට ඔබ කියන්න ඕනේ president කියලා. හුරු වෙන්න උච්චාරණ පොඩ පොඩ හුරු වෙන්න. එකවරම අපිට රහත් වෙන්න බෑ. යම් මට්ටමකට පොඩ පොඩ එකතු කරගමු. ජනාධිපතිතුමා president. President. දැන් ඉසෙඩ් දකුර එන තැන් වල ඉසෙඩ් දකුර ශබ්ද කිරීමත් වැදගත්. දැන් සත්තු වත්තට අපි zoo කියලා කියනවා. ඉසෙඩ් double o zoo. දැන් අපි පන්ති කරන්නේ zoom map එකේ zoom map එකෙන් පන්ති කරන්නේ නැහෙනේ zoom map කියලා app එක නැහැ is it double o m zoom zoom එතකොට සිංහල ඉංග්‍රීසි මිශ්‍රව කතා කළත් ඒ zoom කියන තැන z શબ્දය z શબ્දය is it શબ્දය ඔබ උච්චාරණය කරන්න ඕනේ zoom කියන શબ્දය zoom map එකෙන් තමයි අපි පන්ති කරන්නේ zoom online classes මේ විදිහට පොඩ පොඩ ඔයා හැඩ ගහින්න ඕන මට උච්චාරණ එපා කියලා එතෙන්ට එන්න එපා උච්චාරණ හදා ගන්න ඒ ගැළපෙන සමාජය තුළ ගැළපෙන විදිහට කතා කරන්න හැබැයි ඔයා ඉඳුරාම පුහුණු වෙන්න ඕනේ දැන් එකවරක් උච්චාරණය කරන්න බලන්න zoom කියන වචනේ zoom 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 ඔයා zoom.us කියලා ටයිප් කළාම ඔයාගේ ෆෝන් එකේ Android ෆෝන් එකේ විනාඩියෙන් දෙකෙන් ඔයාට zoom map එක download කර ගන්න පුළුවන්. සත්තුවත්ත zoo is it double o zoo කියන පදේ. බිඳුව උච්චාරණය වෙනකොට 0. බිඳුවට කවදාවත් 0 කියන්න එපා. 0 z z 0 හිමින් උච්චාරණය කරන්න මම දන්නවා දැන් ඔයා කියන්න ගියාම ගොඩාක් බර කරනවා. ඔයාට කියවෙන්නේ නැහැ හරියට. මම කියන්නේ හඬ අඩු කළා කියන්නේ. හඬ අඩු කළා z කියන්නේ මේ දිව හැප්පෙන්න ඕනේ උඩු තොලේ ඉස්සරහා දිවේ අග කොටස උඩු තොලේ ඉස්සරහා හැප්පෙන්න ඕනේ එහෙම හිතලා මහප්පන්න ඕනේ උච්චාරණය කරන්න බලන්න 0 0 z
හිමින් කියන්න ගොඩාක් බර කරලා ජොහොර් එක දාලා කියන්න ගියොත් වෙන සද්දයක් එන්නේ කැතයි එතකොට අවලස්සනයි සද්දේ අඩු කරලා කියන්න 0 0 0 zebra zebra z zebra 0 zoo zoo දැන් ඔයා තනියම ඉන්න වෙලාවට ඒ වචන උච්චාරණය කරලා හුරු වෙන්න ඔයාගේ Android phone එකේ voice recorder එක තියෙනවා ඔයාට පුළුවන් ඒ voice recorder එකේ මේ වචන උච්චාරණය කරලා නැවත හුරු වෙන්න ඒ හුරුව ඒ පුහුණුව ඉතාම වැදගත් වචන සම්බන්ධව ඊළඟට විශේෂ වචන දෙකක් මා ඔබට මතක් කරන්න බලාපොරොත්තු වෙනවා ඒකමතිකව කියනකොට යෙදෙන පදයේ පළවෙනි අපි ගමු ඒකමතිකව කියනකොට අපි යොදන්නේ ඉංග්‍රීසි වල unanimous කියලායි unanimous unanimous කියන්නේ ඒකමතික මොකද ඒකමතික කියන්නේ හැමෝගෙම කැමැත්තෙන් සම්මත වෙනවා නම් යම් දෙයක් අපි ඒකට කියනවා unanimous කියලා ඒකේ ක්‍රියා විශේෂණය එන්නේ unanimously කියලා ඒකමතිකව unanimously okay spelling liya gan how to spell unanimous u n a ilangata unani ni kiyana kota n i unani mus kiyana kota m o u s unanimous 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 kiyanne ekamathika ekamathika unanimous u unanimous උච්චාරණය කරන මාත් එක්ක unanimous unanimous ඒ ඊළඟට ඒ වගේම පැටලෙන වචනයක් තියෙනවා ඒක පටන් ගන්න ඒ අකුරෙන් A N O N Y කියලා එන්න ලියා ගන්න ඒ වචනයත් A N O N Y M O U S එතන ශබ්ද වෙන්නේ unanimous කියලා anonymous anonymous කියුවට ඒ අකුරෙන් පටන් ගන්න ඒ අකුරෙන් පටන් ගන්නකොට සමහරු anonymous කියලා කියනවා anonymous නෙමෙයි ඒ නිවැරදි උච්චාරණය a කියලා පටන් ගන්න anonymous කියන්නේ නිර්නාමික ඒක මතක තියාගන්න මෙන්න මෙහෙම උපක්‍රමයක් අපි භාවිතා කරමු අපි කියමු බලන්න අනේ නම දන්නේ නැහැ කියලා අනේ නම දන්නේ නැහැ කියනකොට අර අනේ කියන શબ્දයට වාට නිකන් මතක් වෙයිනේ නැ කියලා අනේ නම දන්නේ අනේ ඈන්ගේ නම දන්නේ නෑනේ එයා නිර්නාමිකව ලියුමක් එවලා අනේ ඈන්ගේ නම දන්නේ නෑ මම නැත්තම් අනේ ඈන් නම දාලා නෑ නිර්නාමිකව එවලා තියෙන්නේ අනේ ඈන් නම දාලා නෑනේ නිර්නාමිකව එවලා තියෙන්නේ අනේ ඈන් නැ මතක තියාගන්න මොකද අර යුනයිකත් එක පැටලෙන හින්දා ඔය දෙක පැටලෙන හින්දා මම මේ කියන්නේ වට දැන් පැටලෙන්නේ නෑ මේ වෙලාවෙදී අපි කතා කරන වෙලාවනේ තව සතියක් විතර ගියහම වචන දෙකම මතක නැහැ නැත්තම් කල්පනා කරන ඔයා යුනනිමස් මොකද්ද අනනිමස් මොකද්ද කියලා යුනනිමස් ඒකමතික අනේ නම දාන්න නැතුව ඈන් එවල ලියු ඈන් ලියුම එවල තියෙන්නේ අනේ ඈන් ලියුම එවල තියෙන්නේ අනේ අනේ අනනිමස් නිර්නාමිකව එවල තියෙන අනේ නිර්නාමිකව එවල තියෙන්නේ ඈන් ලියුම ඒක අනනිමස් වචනයක් මතක තියාගන්න මොකක් හරි පොඩි උපක්‍රමයකට ගාව ගන්න අපි දැන් අලුතෙන් මේ ඉගෙනගෙන යන දෙයක් නේ භාෂාව මෙච්චර කල් අපිට පැටලලා තිබුණේ. දැන් මේ නිපාත පද පාඩම කියන්නේ මහා භයානක පාඩමක්. ඇත්තටම දැන් නිපාත වල හරි ගැඹුරු තැන් තියෙනවා නිපාත හරියටම දන්න අය සමාජයේ හරිම අඩුයි. ඒ නිසා ඔබ එක යම් තාක් දුරකට අල්ල ගන්න බලන්න. 100%ක්ම නෙවෙයි 150ක් 60ක් 70ක් අල්ල ගන්න බලන්න. ඊට පස්සේ කාලයත් එක්ක තමයි අවුරුදු 10ක් 15ක් 20ක් දියුණු වෙනකොට ඉංග්‍රීසි කතා කරන අතර නිපාත පදවල තවත් සියුම් තැන් ඔයාට අහුවේ. නමුත් එකවරම මේ සියල්ල පාඩම් කරන්න ඕන කියලා අදහසක් නැහැ. නමුත් දැන් මේ වීඩියෝ එක YouTube එකේ තියෙන නිසා ඔයාට 7-8 පාරක් හරි 10 පාරක් හරි බලලා ඒ භාවිත යෙදෙන විදි විශේෂයෙන් ග්‍රහණය කරගන්න පුළුවන්කම තියෙනවා. වචනමාලාව යටතේ විශේෂ අවස්ථා කීපයක් මම මේ සාකච්ඡා කරමින් ඉන්නේ ඔබ සමග. ඒ යටතේ මම විශේෂයෙන් ඔබට මතක් කළා ඒකමතිකයි කියන යුනනිමස් කියන පදය සහ නිර්නාමිකයි කියන අනනිමස් කියන පදය අනනිමස් ලියනකොට අනේ ඈන් නම දාන්න නැතුව නිර්නාමිකව ලියුමක් එවලා කියලා මතක තියාගන්න අනනිමස් අනේ ඈන් එවලා තියෙන නිර්නාමික ලියුම අනනිමස්. ඒ අකුරෙන් පටන් ගන්න ඈන් කියලා නමකුත් මම කිව්වේ ඒකයි. මොකද anonymous කිව්වහම එතන යුව අකුර නෙවෙයි කියලා ඔයාලට මතක් වෙන්න ඕනේ. ඒ අකුර තියෙන්නේ
දීනිසා මේ පිළිබඳව ටිකක් මතකය රඳවගෙන ඉදිරියට යන්න බලන්න. ඉතින් වචනමාලාව පිළිබඳව මේ කතා කළා ප්‍රමාණවත් විශේෂ වචන කිහිපයක් මම ඔබට මතක් කළේ සපෝට් කියන වචනේ මම මතක් කළා පිට්සා කියන වචනේ මම විශේෂයෙන් මතක් කළා ඒ වගේම අපි පින්නවා ඔබට zero වගේ දැන් උච්චාරණය වෙන ආකාරය zebra වගේ වචන z શબ્දය zoom online වගේ තැන්වල zoo શબ્දය z අකුර උච්චාරණය කිරීම පිළිබඳව ඒ වගේම ඒකමතිකයි කියන unanimous සහ නිර්නාමිකයි කියන unanimous කියන වචන සම්බන්ධව අපි මතක් කළා. ඉතින් නැවතත් නිපාත පද ගැන කතා කරන්න අපි යමු වෙනවා. නිපාත පද යටතේ විශේෂයෙන් ඔබේ අවධානයට ලක් කළ යුතු නිපාතයක් තමයි beside කියන නිපාතය. beside කියලා කියනවා පැත්තකින් කියලා කියන්න side එකෙන් කියලා කියන්න. ඇය වාඩි වෙලා ඉන්නවා මට පැත්තකින්. මගේ අනිත් පැත්තේ වාඩි වෙලා ඉන්නවා. film hall එක වෙන්න පුළුවන් පන්තිය වෙන්න පුළුවන්. අපි කියනවා she is sitting ඇය වාඩි වෙලා ඉන්නවා she is sitting මගේ පැත්තකින් කියලා beside me කියලායි කියන්නේ. ඇය වාඩි වෙලා ඉන්නවා she is sitting beside me මගේ පැත්තකින් තමයි වාඩි වෙලා ඉන්නේ. ඒ සාමාන්‍යයෙන් බංකුවේ ඊළඟට වාඩි වෙලා ඉන්නකොට next to me කියලාත් කියනවා. she is sitting next to me එකත් ලියා ගන්න n e x t next ඇය වාඩි වෙලා ඉන්නේ මට පැත්තකින් she is sitting next to me කියන්නේත් මගේ ළඟින් කියන එක beside කියන්නේත් මගේ පැත්තකින් කියන එක beside him කිව්වොත් ඔහුට පසෙකින් beside her කිව්වොත් ඇයට පසෙකින් පැත්තකින් වම් පැත්තේ හරි දකුණු පැත්තේ හරි කියනකොට යෙදෙන භාවිතය දැන් විශේෂයෙන්ම මේ පැත්ත ගැන කතා කරනකොට on කියන නිපාතයේ සම්බන්ධයක් තියෙනවා මතක තියාගන්න වම් පැත්තේ කියලා කියන්න අපි යොදන්නේ on the left කියලායි දකුණු පැත්තේ කියලා කියන්න on the right කියලා කියනවා ඒ නිපාත පද දෙක විශේෂයෙන් මතක තියාගන්න වම් පැත්තේ නම් on the left දකුණු පැත්තේ නම් on the right ඒක on your left සහ on your right කියලාත් භාවිතා කරනවා වම් පැත්තේ නම් on your left කියලා කියනවා දකුණු පැත්තේ නම් on your right කියලා කියනවා on your left on your right on your left on your right ඒ කියන්නේ යම් කිසි පැත්තක් ගැන කතා කරනකොට දැන් මේක පිහිටලා තියෙන්නේ අපි හිතමු පාරේ මග සලකුණු කියනවා අපි අස්සවල් බිල්ඩින් එක තියෙනවා you can see that building දැන් ඔයා යනවා පාර දිගේ you have to go along the road along කියන්නේ දිගේ a l o n g along එකත් නිපාතයක් along the road කියන්නේ පාර දිගේ දැන් මෙහෙම යනකොට ඔයාට පුළුවන් දකින්න සේනානායක බිල්ඩින් එක වම් අත පැත්තේ ඔයාට පුළුවන් දකින්න you can see මොකද්ද දකින්න පුළුවන් සේනානායක බිල්ඩින් you can see සේනානායක බිල්ඩින් on your left කියලායි කියන්නේ ඔයාගේ වම් අත පැත්තේ you can see සේනානායක බිල්ඩින් on your left ඔයාට පුළුවන් දකින්න ආර්යදාස බිල්ඩින් එක ඔයාගේ දකුණු අත පැත්තේ you can see ආර්යදාස බිල්ඩින් on your right හොඳට ග්‍රහණය කරගන්න මතක තියාගන්න ඔයාගේ වම් අත පැත්තේ නම් on your left වෙනවා ඔයාගේ දකුණු අත පැත්තේ නම් on your right කියලායි භාවිතය දෙන්නේ දැන් බලන්න පොඩ පොඩ ඔයා ඉස්සරහට යනවනේ අලුත් නිපාත ඉගෙනගෙන දැන් වාක්‍යයකට මේවා යොදන්න අවශ්‍ය වෙනකොට ඔයාට අනිත් අයට නැති විශේෂ කුසලතාවයක් පිටලා තියෙනවා දැන් you can see කියන වාක්‍ය ඔයාට හදාගන්න බැරි කම නැහෙනේ ඔයාට පුළුවන් දකින්න කියන එක කැන්වලින් හැදෙන සරලම වාක්‍යයක්නේ ඔයාට පුළුවන් ඒ බිල්ඩින් එක දකින්න you can see that building කොහෙද දකින්න පුළුවන් ඔයාගේ වම් අත පැත්තේ on your left ඔයාගේ දකුණු අත පැත්තේ on your right මෙතනදී ඒ වම දකුණ කියන පැති දෙක ගැන කතා කරන්න on කියන නිපාතයමයි භාවිතා වෙන්නේ දැන් ඔබ හිතන්න නැති තැනක් මම මතක් කරන්නම් දූපතක කියලා කියනකොට මොකද්ද නිපාතය කියලා මම ඔබෙන් ඇහුවා බොහෝ අය පිළිතුරු දෙනවා ඉන්දිය අයිලන්ඩ් කියලා යොදන්න පුළුවන් කියලා ඉන්දිය අයිලන්ඩ් දූපතක කියනකොට අපි කියන්නේ in නෙවෙයි නිපාතය on on an island an island කියන්නේ දූපතක් කියන එක island ලියවෙන්නේ i s l a n d i s l a n d i s l a n d island එතකොට island එකක් කියන්නේ an island
වවල්ලෙහිගින්නේ පටන් ගන්න අයි ශබ්දේ වවල්නේ එන් අයිලන්ඩ් වෙනවා අයි එස් එස් අකුරක් තියෙනවා අයිලන්ඩ් වල එතකොට දූපතක කියනකොට ඔබ කියන්න ඕනේ ඔන් එන් අයිලන්ඩ් කියලා දැන් ලංකාවල් ආසන්නයේ දූපතක් තියෙනවා කච්චතිව් කියලා දැන් අපි කියනවා ඔහු ජීවත් වෙන්නේ කච්චතිව් දූපතේ කියලා ඔහු ජීවත් වෙන්නේ කච්චතිව් දූපතේ කච්චතිව් කියන දූපතේ හරි සුළු පිරිසක් ඉන්නේ उत्साह එනිසා ඔයා මතක තියාගන්න උත්සාහ කරන එක නෙවෙයි කරන්න ඕනේ. ගුරුවරයාට භක්තිමත් වීම, පාඩමට භක්තිමත් වීම ආස කරන එක. කවුරු හරි ළඟට ඇවිල්ලා තට්ටු කළොත් අර බැස්සෙක් කෙලවනවා වගේ එලවන්න ඕනේ. මොකද පාඩමට දැහැන් ගත වෙලා ඉන්නේ. එතකොට මතක තියාගන්න උත්සාහ කරන්න ඕනේ. ඉබේ මතක හිටිනවා. ආයි මේ වීඩියෝ එක YouTube එකේ තියෙනවා බලන්න හිතෙනවා. නැවත බලනකොට මේ දේවල් නැවත මතක් වෙනවා. හොඳට ස්ථාවර වෙනවා. නිපාත පද ගැන අපි ඉතාම ගැඹුරු සාකච්ඡාවක් ඊයේ අදයි දවස් දෙකේ මෙහෙ ඉුවේනේ ගොඩාක් දේවල් ගොඩක් අය දන්නේ නැති ගොඩාක් දේවල් අපි කතා කළා එකවර මතක හිටින්නේ නැහැ ඒක මම පිළිගන්නවා දූපතක් ගැන අපි කතා කළේ on කියන නිපාතයේ භාවිතාව වෙනවා කියලා on an island කියලා ඒ වගේම ඔහු ජීවත් වෙන්නේ කච්චතිව් දූපතේ කියලා අපි කිව්වා ඔහු ජීවත් වෙනවා කියන්නේ he lives he ඒක වචන නිසා live කියන ක්‍රියාපදයේ අගට s ශබ්දයක් එනවා he lives विशेष निपाते वेडिपुर अमेरिकन इंग्लिश इनकियन निपाते वेडिपुर ब्रिटिश इंग्लिश අපිට දකින්න පුළුවන් ඇත්තටම ඒ වෙනස තියෙනවා තවත් තිබඳු අවස්ථාවලත් විශේෂයෙන්ම සතියන්තය කියලා කියනකොට මගේ ඊයේ සාකච්ඡාවේදී මම ඔබට මතක් කළා ආසාවෙන් ඉගෙන ගත්ත අයට මතක ඇති සතියන්තයේදී කියන එක ක්‍රම දෙකකට කියනවා කියලා අපි කිව්වා at the weekend කියලා කියනවා ඒ බ්‍රිතාන්‍ය භාවිතය on the weekend කියලා කියනවා ඒ American use එක American use එක එන්නේ on the weekend ඔන් පාවිච්චි කරන්නේ ඇමරිකන් විදියට මට ඔයාව හමු වෙන්න පුළුවන් සතියන්තයේදී I can meet you I can meet you සතියන්තයේදී කියන්නේ at the weekend I can meet you at the weekend ඒකම ඇමරිකන් විදියට කියන්නේ ලංකාවේ ක්‍රම දෙකම කතා කරනවා I can meet you on the weekend on the weekend අපි කියනවා දූපතේ කියලා on an island ඒ වගේම වීදියක කියලා කියනකොට on එක අපි දැක්ක ක්‍රම දෙකකට භාවිතා කරනවා වීදියක කියනකොට භාවිතා කරන නිපාත පද දෙක වෙන්නේ අපිට කියන්න පුළුවන් on the street කියලාත් ඒ වගේම in the street කියලා. දැන් අපි කියනවා මට ඇයව හමු වුණා. හමු වෙනවට ක්‍රියාපදය meet හමු වුණා කියන අතීතය met මට හමු වුණා ඔහුව I met him මට හමු වුණා ඇයව I met her කොහෙද හමු වුණේ
වීදියේදී in the street දැන් විශේෂයෙන් අපි කියනවා නම් අසවල් බිල්ඩින් එක පිහිටලා තියෙන්නේ වීදියේ කියලා අසවල් බිල්ඩින් එක පිහිටලා තියෙන්නේ වීදියේ මේක අපි කියන්නේ that building is on main street එතකොට අර බිල් මේ වීදියේ මත පිහිටලා තියෙන දෙයක් නේ කියන්නේ එතන on වෙන්න ඕනේ That building is there on main street के लापी क्या? अरे वीडियो दी किन्हें खामुना आवाज़ ये तो ना का इन्ने के टाइम ना पुलवा हिम्मत पे ना सक पे कितनी है ना? ये तो सामान्य गोवा मतगतियाँ आ गए अन्ने मैं निपात बाद देखा मैं निवेदी किए ने निपात बाद देखा मैं योदान ने पुलवा अंक मत दिए ना In the street नमूत याम देख पहिटला दिए ना That building is on a building of Pihitala Tienne, Kohida on main street. Mahavidi Pihitala Tienne on main street Kela Pike. Even a sub Matake, Randavaga. Ilangata Nipata Padagana Katagaradi, Api Visheshen Obe Avadahane to Lakala Yutuma Nipate Akamai, Dan Kienavacha, and Samaru Danhe, Dan Kienavacha, Nipate at the Kela, Wadaki and other Hasadina Pade. දැන් කියන නිපාතය වඩා කියන අදහස දෙන පදේ අපි කියන්නේ ඒකට වඩා මේක හොඳයි කියලා it is better than this කියලා it is better than this ඒ වගේම අපි කියනවා අසවලා ලස්සනයි අසවලාට වඩා ලස්සනයි කියන්නේ beautiful කෙල්ලෙක් ගැන නම් beautiful කොල්ලෙක් ගැන නම් handsome කියලා කියනවා h a n d s o m e ඒත් අපි කියනවා she is more beautiful than My sister, Magi Sahodariyata Vada, Aya Gudak Lassanai. She is beautiful than my sister kiyan behe. Mama me sambandhawa comparative adjectives yatate deergha padama kut karanna. She is more beautiful kiyala api kiyan. Aya Gudak Lassanai kiyanne. She is more beautiful than my sister kiyala kiyanne. Aya Gudak Lassanai Magi Sahodariyata Vada. On kiyana nipathaye api yodanawa. සමහර තැන්වලදී වීදියක් ගැන කතා කරනකොට on the street කියලා විශේෂයෙන්ම ඒ වීදියේ පිහිටීම ගැන කතා කරනකොට ඔබට පුළුවන් වීදියේ පිහිටියම් දෙයක් ගැන කියනකොට that building is there on the main street කියලා කියන්න පුළුවන්. දැන් මම ඉන්නේ main street එකේ කියනකොටත් ඔබට පුළුවන් කියන්න now I'm on main street කියලා. ඒ වීදියේ යම් තැනක ඔබ ස්ථානගත වෙලා ඉන්නවා. එතකොට වීදියේ මත ඔබ හිටගෙන ඉන්නවා. අන්න ඒ තේරුමෙන් තමයි මේ යුරෝපියන්ස්ලා කතා කරනකොට දැන් මම ඉන්නේ main street එකේ කියලා කියන්නේ now I'm on main street. දැන් මම ඉන්නේ main street එකේ. Now I'm on main street. මම මේ වෙලාවේ ඉන්නේ main street එකේ කියලා කතා කරන භාවිතය. ඉතින් නිපාත පද යටතේ අපි දැන් කියන වචනය ගැන කතා කරන්න යමු නා ඉන්න අනතුරුව දැන් කියන්නේ වඩා කියන අදහස දෙන පදය. අපි කියනවා ඇය වඩාත් ලස්සනයි කියලා මගේ සහෝදරියට වඩා she is more beautiful than my sister. ඒක කවදාවත් ඔයාට කියන්න බෑ she is beautiful than my sister කියලා. ඒක අර වඩාත් කියන වචනයට සම්බන්ධ වෙන්න ඕනේ more beautiful කියලා. දැන් එනවා නම් වඩාත් කියන අදහස එන්න ඕනේ. ඒක මෝ කියන වචනේම ඉන්න ඕනේ කියලා අපි කියන්නේ නැහැ. වඩාත් කියන අදහස සකස් කරගන්න විදි තියෙනවා. දැන් නිදසුණක් වශයෙන් අපි කියනවා නම් easy කියන පදේ නම් easier කියලා සකස් වෙනවා. It is easier. It is easier than this. ඒක මේකට වඩා ලේසියි කියලා කියන අවස්ථාව. Easier කියලා ලියනකොට දැන් සාමාන්‍යයෙන් easy කියලා ලියන්නේ මගේ පුතේ E A S Y easy කියලා ලියන්නේ e a s y මේකේ y අකුර ඉවත් කරලා i e r කියන අකුරු තුන දාන්න ඕනේ easy year කියලා ලියනකොට කවුරු හරි පුතෙක් බලන්න ලියන්න easy year කියන වචනේ e a s y easy කියන වචනය y අකුර ඉවත් කරාම i e r එකතු වුනාම easy year වෙනවා දැන් ඒකෙන් අදහස් වෙන්නේ වඩාත් ලේසි කියලා වඩාත් ලේසි එතකොට අපි කියනවා it is easier Very good. බලන්න easy කියන පදේ y අකුර අයින් කළාම easier වෙන හැටි. ඒතර එතන මෝ කියන වචනේ ඕනේ නැහැ. වඩාත් lazy කියන අදහස ඇවිල්ලා ඉවරයි. දැන් අපිට පුළුවන් than කියන වචනේ දාන්න it is easier than this. මේකට වඩා.
අපි කියනවා මේ පාඩම ලේසි කලින් පාඩමට වඩා this lesson is easier than the previous one වචන අමාරුයිනේ අලුත් වචන තව ඉගෙන ගන්න තියෙනවා මයි පුතේ vocabulary එක දියුණු වෙන්න ඕනේ ටික ටික හදාගමු ආස වෙන්න ආස වුණාම නිකම්ම මතකේ වැඩි වෙනවා ආස වෙන්න කාලය වෙන් කරන්න ඒ දෙක කරන්න මතකේ හිතලා හදන්න ඕනේ මතකේ හැදෙනවා දැන් අපි කිව්වේ this lesson is easier මේ පාඩම වඩාත් ලේසි than than කියන්නේ වඩා than the previous one previous one කියන්නේ previous p r e v i o u s p r e v i o u s previous කලින් එක කියලා කියන්නේ previous one කලින් එකට වඩා මේ පාඩම ලේසි previous one previous උච්චාරණය කරන්න බලන්න previous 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 කියන්නේ කලින් කලින් එකට වඩා කියලා කියන්නේ than the previous one easier කියලා කියපු නිසා අර more කියන වචනේ අවශ්‍යතාවයක් ඇති උනේ නැහැ the beautiful කියන පදේදී more කියන වචනේ අවශ්‍යයි more beautiful කියලා කවදාවත් කියන්න එපා she is beautiful than my sister කියලා එහෙම භාවිතයක් නැහැ ඒක අභාවිතය she is more beautiful වෙන්නම ඕනේ දැන් අපි කියනවා නම් ඒක වඩාත් නරකයි මේකට වඩා කියලා නරකයි කියනකොට වචනේ ඉන්නේ bad b a d වඩාත් නරකයි කියන්නේ ඉංග්‍රීසි වර්ඩ් එක worse w o r s e නරකයි bad b a d වඩාත් නරකයි කියන්නේ worse w o r s e එතකොට වඩාත් නරකයි කියන්නේ more bad කියලා කියන්නේ නැහැ ඒක වඩාත් නරකයි මේකට වඩා it is worse than this කියලායි කියන්නේ It is worse than this. Then, yatterama corona virus varga dekhak tiyenawa kiyala moratuwa sarasaviye ape vishesha parveshanayak karala heli karagena tibuna aacharya varun perisa. Etakota kalin ekai dan ekai virus dekhak. Api kiyenawa me virus eka worse wadath narakai bad kiyen eke wadath narakai kiyana adahasa dena pade worse w o r s e නරකම කියලා කියන්නේ worst එතකොට t අකුරක් එනවා මට පේනවා ලියලා තියෙනවා comment box එකේ w o r s t කියලා වඩාත් නරකම නරකම කියන්නේ worst w o r s t නරකම worst වඩාත් නරකයි කියන්නේ worst w o r s e එතකොට අපි කියනවා නම් මේ වෛරස් එක වඩාත් නරකයි වෛරස් කියන්නේ v i r u s V I R U S virus. This virus is worse. Worse. W O R S E. This virus is worse than the previous one. Than කියන්නේ වඩා. Than the previous one කියන්නේ කලින් එකට වඩා. W O R S E. Worse. දැන් ඇත්තටම මගේ පුතේ නිපාත පද පාඩම ටිකක් අමාරුයි තමයි. නිපාත පද වලදී වාට නිපාත පද මතක හිටින්නයි ඕනේ. දැන් වාක්‍ය නිර්මාණය කරනකොට වාට ආස හිතෙයි නිපාත දාලා කතා කරන්න වාට පුළුවන්කම තියෙනකොට ලස්සනට වාක්‍ය හැදෙනකොට මේ යාළුවට කියන මචං එන්න කලින් කෝල් කරපන්. එන්න කලින් කෝල් කරපන්. අනේ ඉතින් මේ අපේ නිපාත පද පාඩමට ආපු නැතිලා මේ කොහොමද ඔක් කියන්නේ? එන්න කලින් කෝල් කරපන් එන්න කලින් නම් බිෆෝ කම් කෝල් මී බිෆෝ කම් බලන්න අනාගත්තනේ කෝල් මී බිෆෝ කම් නෙවෙයි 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 අපේ නිපාත වද පාඩමට ආපු අය දන්නවා අනිවාර්යෙන් ශක්තිමත්ව ඉගෙන ගන්න කාලය වෙන් කරන්න දත් මිටි කාගෙන ඉගෙන ගන්න. Call me before come නෙවෙයි. Call me before come in. යාළුවට කියනවා මචං එන්න කලින් මට call කරපන්. Call me before come in. ආස වෙන්න. මම යමක් දන්නවා. වැඩිපුර දෙයක් දන්නවා කියලා ඔයාට confidence හදා ගන්න විදිහේ පාඩම් මම මේ කරන්නේ. YouTube එකට දාන මගේ පැය 3ක lessons දහස් ගණන් අය බලන්නේ. භාෂාව ඉගෙන ගන්න උනන්දුව තියෙන නිසාමයි. ඒ නිසා ඒ උනන්දු ඔයා අතහැර ගන්න එපා.
ඉගෙන ගන්න දැන් මේ කොරෝනා පීරියඩ් එකේ නිකන් ගෙදර ඉන්න එක වාට පුළුවන් විකල්පයක් ලෙස ගිහිල්ලා බුදිය ගන්න කොටේ බදා එතකොට එක එක විකාර ඔලුවට එනවා වැඩ කරනකොට විකාර ඔලුවට එන්නේත් නැහැ ඉගෙන ගන්නකොට මනසත් තැන්පත් වෙලා ඔයා විශේෂයෙන් මනසින් දියුණු වෙනවා ඉගෙනීමක් පිළිටනවා සමාජයේ කැපී පෙනෙන කෙනෙක් බවට ඉබේමපත් වෙනවා හොඳයි අපි දැන් කතා කළේ දැන් මේ බිෆෝ කියන පදේ එනවා නම් බිෆෝ සමග ඊළඟට එන ක්‍රියාපදය ing සහිතව යෙදිය යුතුයි බිෆෝ කමින් ආෆ්ටර් ගෝයින් යනාදී වශයෙන් මට කෝල් කරන්න එන්න කලින් කෝල් මී බිෆෝ කමින් දැන් අද මෙතෙන් සිට මගේ සාකච්ඡාවේ මම අලුත් නැම්මක් ගන්නවා මෙතෙන් සිට මම කැමති නිපාත පද ගැන ඔයාට උගන්වන්න පොඩි පාඩමකට එන්න මම මේ පාඩම යටතේ ඔබට හඳුන්වා දෙනවා ක්‍රියාපදයක් cost කියන ක්‍රියාපදය cost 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 කියන ක්‍රියාපදය මම හඳුන්වලා දෙනවා cost කියන්නේ වැය වෙනවා කියන තේරුම දෙන ක්‍රියාපදයක් අපි බලමු මේ ක්‍රියාපදෙත් එක මොනවද අපිට හසුරුවන්න පුළුවන් නිපාත කියන cost කියන ක්‍රියාපදයත් එක්ක අපි කියනවා ඒකට වැය වෙයි කියලා ඒකට වැය වෙයි කියන්නේ it will cost කවදාවත් කියන්න එපා i will cost කියලා ඒකට වැය වෙයි කියන්නේ it will cost ද සාමාන්‍යයෙන් ඉංග්‍රීසි භාෂාවේ වැඩිපුරම වාක්‍ය හදන ක්‍රමය තමයි ක්‍රියාව කරන කෙනාව වාක්‍ය ආරම්භයට යොදන්න ක්‍රියාව කරන කෙනාව වාක්‍ය ආරම්භයට යොදන්න අපි කියන්නේ මම යනවා I go නැත්නම් I am going මම වැඩ කරනවා I work කොහොමනේ කියන්නේ මට තියෙනවා I have නමුත් මේ cost කියන ක්‍රියාපදය භාවිතා කරනකොට cost කියන ක්‍රියාපදයට මුලින් එන්නේ අප්‍රාණවාචී පදයක් ඒ ක්‍රියාපදයේ යෙදෙන විදිය විශේෂයි ඒකට වැය වෙයි කියලායි කියන්නේ මට වැය වෙයි කියන්නේ I will cost කියන්නේ මතකද cost කියන ක්‍රියාපදයේ යොදනකොට මුලට එන්නේ අප්‍රාණවාචී පදයක් කියන එක it will cost කියන එක අපි කියනවා ඒකට වැය වෙයි රුපියල් 10000ක් විතර දැන් විතර කියන නිපාතය උන වෙනවා about it will cost about 10000 rupees about about කියන නිපාතය අපි භාවිතා කළේ ඒකට වැය වෙයි 10000ක් විතර it will cost about 10000 rupees ඒ වගේම අපිට කියන්න පුළුවන් about කියන නිපාතයේ වෙනුවට around කියන නිපාතය භාවිතා කළා around කියන්නේ විතර කියන එක a r o u n d around ඒකට වැය වෙයි රුපියල් 25000ක් විතර ඒකට වැය වෙයි කියන්නේ it will cost About 25,000 rupees. ඒකට වැය වෙයි 25,000ක් විතර. It will cost around 25,000 rupees. එතකොට මෙච්චර විතර කියලා කියන්න අපි යොදාගත්තේ about නැත්තම් around කියන භාවිතය. ඉතාලම හොඳ වාක්‍යයක් මම දකිනවා. දක්ෂ ශිෂ්‍යෙක් ලියලා තියෙනවා A PCR test will cost දැන් මම අර it කියලා යොදපු පදයට ඔහු යොදනවා a PCR test කියලා. PCR test එකකට cost වෙයි around 10000 rupees in a private hospital. ඉතාම නිවැරදි පුතේ වාගේ ව්‍යාකරණය a PCR test will cost. PCR test එකකට වැය වෙයි around 10000 rupees. රුපියල් 10000ක් විතර පුද්ගලික රෝහලක කියනකොට in a private hospital කියලායි කියන්නේ පුද්ගලික රෝහලක් a එනවා a වලට මුලින් තමයි in කියන එක දාන්න දැන් අපි නිකම්ම රෝහලේ කියනවා නම් in hospital නිකම්ම හිරගෙදර කියනවා නම් in jail පන්සලේ නම් in temple පාසලේ නම් at school at university දැන් මෙතන මේ අපේ cool dude සඳහන් කරලා තියෙන්නේ a PCR test will cost
अरे ये व्यय पिरिव्यय यान्ने मोना देट द ये दे तमाई मुलटे एन्ने इतना आप ये नो एकटे व्यय वे इट विल कॉस्ट एकटे व्यय वे रुपियाल पहालोस्ता हक वितर इट विल कॉस्ट अराउंड 15,000 रुपीस एकटे व्यय वे 1,000,000 वितर इट विल कॉस्ट अभी इट्टे के दानों वाक करी वेना अप्राण वाजी पदयक අපි කියනවා මේ ප්‍රොජෙක්ට් එකට මෙච්චර ගාණක් යයි අපිට පුළුවන් කියන්න ඒ අදාළ දේ සඳහන් කළා this project will cost කියලා කියන්න මේ ප්‍රොජෙක්ට් එකට මේ පිරිවැය දරන්න සිදු වෙයි ඒකට මෙන්න මේ වියදම යයි විශේෂයෙන්ම යම් යම් දේවල් වලට යම් වියදමක් යනවා කියලා කියන්න පිරිවැයක් දරන්න වෙනවා කියලා කියන යෝජනාව භාවිතයේ මේ උදනදී අපිට නිපාත පද දෙකක් අවසානයට ඕන වෙනවා එකක් about කියන නිපාතය අනික around කියන නිපාතය දැන් will කියන වචනය සාමාන්‍යයෙන් අපි යොදන්නේ කොතනද will යොදන්නේ අනාගතය හඟවන්න මම මේ පාඩම් වෙනමත් කරනවා අනාගතය හඟවන උපක්‍රියාව will මම එන්නම් I will come මම යන්නම් I will go ඒ වගේ තමයි එකට වැය වෙයි කියනකොට මේ cost කියන පදයේදී පුද්ගලයා භාවිතා කරන්නේ නැහැ cost කියන පදයේදී අපි කියන්නේ it will cost කියලායි ඒකට වැය වෙයි කියලායි කියන්නේ එතකොට අපි කියනවා ඒකට මෙන්න මෙච්චර මුදලක් වැය වෙයි කියලා it will cost around විතර නැත්නම් about විතර ඊට පස්සේ ගාන කියන්න ඕනේ අනිවාර්යයෙන් it will cost around 2.5 million ගයක් හදන්න යනකොට අපි අහනවා ඉංජිනේරගෙන් මේකට කොච්චර වියදමක් යයිද? ඒ ඉංජිනේර කියනවා it will cost around 2.5 million කියලා. ඒකට මිලියන 2.5ක් විතර යයි කියලා. එතකොට අපිට පේනවා මේ විතර කියන අදහසින් about යොදන්නත් පුළුවන් around යොදන්නත් පුළුවන්. මේ විතර කියන අදහසින් යොදන පදය අපි තවත් ලස්සන කරලා භාවිතා කරනවා somewhere around කියලා somewhere around it will cost somewhere around 2.5 million දැන් භාවිතයේ ටිකක් ගැඹීර වුණා ආදුනික ශිෂ්‍යෝ හූල්ලනවා ඇති අනේ සර් අපිට නම් අමාරුයි කියලා ඇත්ත නමුත් දැන් මෙතන භාවිතයේ මම ඔයාට උදාහරණ 3-4කින් පැහැදිලි කරන්න මතක තියාගන්න මේක විතර කියලා කියනකොට ඉංග්‍රීසි භාෂාවේ ලස්සනට කියන ක්‍රමයක් තියෙනවා somewhere around 10,000 somewhere around 15,000 somewhere කියන්නේ somewhere somewhere around 20,000 somewhere around 1 million somewhere around 1 million කියනකොට ලස්සනයි එතකොට අපි කියනවා ඒකට යයි ඒකට වැය වෙයි it will cost අනාගතේනේ අනාගතේ will එන්න ඕනේ ඒකට වැය වෙයි 10,000ක් විතර එතන නිකම් ඔයාට කියන්නත් පුළුවන් නමුත් කතාව ලස්සන කිරීම කියන එක ගුරුවරයෙක්ගේ වගකීමනේ ඔයාගේ කතාව ලස්සන කරන්නත් ඕනේ මං ඔගොල්ලෝ තරුණ ළමයිනේ හුඟක් නිකම්ම නිකං අර බාන් කියනවා වගේ ජෑම් කියනවා වගේ යන්තම් කතා කරලා මදි ලස්සන වචන ටිකක් ඉගෙන ගන්න. ඒක මුල ඉඳලම ඉලක්කයක් විදිහට ගෙනියන්න. හතර පහ පාර බලන්න දෙයනේ YouTube එකේ මේ පාඩම් ටික තියෙනවනේ නොමිලේ බලා ගන්න. ඕන වෙලාව පාඩම් ටික බලන්න නැවත නැවත කාලය වෙන් කරන්න, කැප කරන්න, මහන්සි වෙන්න, ශක්තිමත් වෙන්න, ධෛර්යමත් වෙන්න. දත්මිටි කාගෙන ඉගෙන ගන්න ඉංග්‍රීසි කියන්නේ. බැරිමර ගාතේ නැවත නැවත බැරි දේවල් බලන්න. පැය ගණන් මහන්සියෙන් නිදි වරාගෙන පරිගණකයේ ඉස්සරහා එහෙම්ම නිදා ගන්න නිදි කිර කිර. ඉංග්‍රීසි පාඩම බලාගෙන මාසය 2 3 4 යනකොට පොඩි වෙනසක් එනවා ප්‍රතිඵලයක් එනවා පුළුවන් කියලා දැනෙන්න ගන්නවා කොන්ෆිඩන්ස් වැඩි වෙනවා. දැන් අපි කිව්වේ ඒකට වැය වෙයි 25,000ක් විතර it will cost somewhere around 25,000 rupees. It will cost somewhere around 25,000 rupees. ඒකට රුපියල් 25,000ක් විතර වැය වෙයි කියලා අපි කියනවා. Somewhere around.
ඒකට වැය වෙයි මිලියන 2ක් විතර මිලියන 2ක් කියන එක 2 මිලියන්ස් කියන්නේ අපි එස් අකුරු දාන්නේ නැහැ ඒක 2 මිලියන් කියලා තමයි අපි කියන්නේ ඒකට වැය වෙයි මිලියන 2ක් විතර අපි කියනවා it will cost somewhere around 2 million somewhere කියලා කියන්නේ s o m e w h e r e මේ වීඩියෝ එක වාට ඩවුන්ලෝඩ් කරගන්න වෙන්නේ ඩවුන්ලෝඩ් කර ගැනීම ගැන අහන අයට මම කියන්නේ මේ ලයිව් ඩිස්කෂන් එක ඉවර වුණාට පස්සේ ඩවුන්ලෝඩ් කිරීමේ පහසුකම් ඔයාගේ කම්පියුටර් එකේ තියෙනවා නම් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ලයිව් ඩිස්කෂන් එක ඉවර වුණාට පස්සේ මම ඒක මෙතනින් කුංචි බටන් එකක් ඔබලා මේ ස්ට්‍රීම් එක එන් කරනවා ඊට පස්සේ සාමාන්‍යයෙන් ඩවුන්ලෝඩ් කරගන්න පහසුකම් තියෙන අයට මේ වීඩියෝ එක ඒ සම්පූර්ණ පැය ගානම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් किसी में बाधा वक्त नहीं टामतरो मगे वेबसाइट टिकट याने sakwithiranasinghe.lk अनिवार्य मंगाते दोलहा दोलहा मार वे ने कुटे मैं पांडव में टे संबंध दीर्घ निबंधन यक दानवा मगे वेबसाइट टिकट sakwithiranasinghe.lk एके रानसिंह ghe दान्य ती आये मिदूला इन नवनांग काउरुहारी आया के ने कुटारी केले के डाउनलोड कर गान दुए वेबसाइट टिकट के ल sakwithiranasinghe.lk एक व्यू ऑल किया लगता है ना इतने सिलेक्ट कर ला आई तब पल्ले हाटे अन्ने इतने तीनों हमें आप ही करें वो पांडांग वाले टो संबंध निबंधन अतिहारे लिया गया नहीं कंप्यूटर के बाल आगे तो आप ही साक्षात्कार के लिए मैं एक अट वैवेय किया ना भावित है इट विल कॉस्ट किया ना भावित है तब संभया දැන් ඒ විදිහම තව භාවිතයක් මම ඔයත් එක්ක කතා කරන්න කැමතියි. ඒ විදිහම තව භාවිතයක් අපි කියනවා ඒකට ගත වෙයි කාලය මෙන්න මෙච්චරක් කියලා. ඒකට මෙන්න මෙච්චර විතර කාලයක් ගත වෙයි කියනකොට කාලය ගත වෙනවා කියන තැන ගත වෙනවා ඉබේ. ක්‍රියාපදේ දන්නේ නැහැ නේද? ඉබේ කාලය ගත වෙන එක. කාලය ගත කරන එකට හරි ස්පෙන්ඩ් කියලා කියනවා. spend spend කියලා කියන්නේ කාලය ගත කරන එක. ඉබේ කාලය ගත වෙන එකට කියන්නේ take කියලා. ඒකට ගත වෙයි. ඒකට මෙන්න මෙච්චර කාලයක් යයි. it will take. ඒකට මෙච්චර කාලයක් යයි. it will take. අපි කියනවා ඒකට පැය භාගයක් විතර යයි. පැය භාගයට ඉංග්‍රීසියෙන් කියන්නේ half an hour. ලියා ගන්න. half an hour paya kiyanne hour h o u r ayanne shabde tiyenne paya ta hour payak nam an hour paya bhagayak nam half an hour half an hour etakota ekata yai paya bhagayak vithara it will take wakya liya ga liyana kota manasada wadinawa oya liyanne ne paena hollanne eka wela tiyenne oya man kiwata viswasa karanne මං ගුරු වෘත්ති අපපු ලොකුම අත්දැකීම තමයි මතකයේ පිටන ප්‍රධාන ක්‍රමයක් පෑන හොලවනවා නම් නිතරම මොනා හරි ලියන්න මතකයට හොඳ යෝජනාවක් යනවා එතන. ඔයා කරන්නේ නැහැ 얘දී. ඔයා හිතන්නේ ලෝකේ ඔක්කොම මිනිස්සු එකයි, ලෝකේ ඔක්කොම ගුරුවරු එකයි, ඔක්කොම එක જાතියේ මිනිස්සු තමයි ඉන්නේ. විශේෂ අය, විශේෂ ඉගැන්වීම් කුසලතා තියන අය, විශේෂ උපදෙස් දෙන්න දක්ෂයෝ. ඒ උපදෙස් ඇත්තටම ප්‍රායෝගිකව ක්‍රියාත්මක කළාම ඇත්තටම මානසිකව මනෝවිද්‍යාත්මකව ප්‍රතිඵල ලැබෙන දේවල් එහෙම දන්න අය ලෝකේ නැහනේ කවුරුත් ඔක්කොම මම වගේ කට්ටිය තමයි ඉන්නේ මුකුත් නැහැ හිස් කට්ටිය ඉන්නේ පෑන හොලවන තරමට මතකයේ දිනු වෙනවා විශේෂයෙන් දේශනයක් අතරතුර ඔයා පෑන හොලවනවා කියන්නේ ඔයාගේ අවධානය මේ පෑනටයි මනසටයි උප්පරිම යොමු වෙන විශේෂ තැනක් නිසා අනිවාර්යෙන් මගේ zoom online පන්ති වලට සම්බන්ධ වෙන ළමයි අනිවාර්යෙන් දැන් මං කිව්වේ ඒකට ගත වෙයි කියලා මේ කාලය it will take මං කියනවා ඒකට ගත වෙයි පැයක් විතර it will take around 1 hour විතර කියන්නේ around about කියනත් පුළුවන් අර වටේ කියන අදහස දෙන වචනේමයි වටේ කියනත් around වටේ කියනත් around විතර කියනත් ඒක ඒකට යයි පැය භාගයක් විතර it will take about half an hour half an hour kela irin it will take about half an hour it will take an hour kela kiyannat puluwam
පැය කියන්නේ අවනේ මම දැක කමෙන්ට් බොක්ස් එකේ ලියලා දෙනවා ශිෂ්‍යෙක් හරි වාගේ වාක්‍ය පුතේ ඉට් විල් ටේක් an hour කියන්න පුළුවන් ඒකට පැයක් විතර ගත වෙයි කිය. ඇත්තටම මේ අපි කතා කරන්නේ නිපාත පද ගැන නමුත් වට අර නිපාතේ විතරක් කියනකොට නිකන් මැටි කිලිනවා වගේ. ඒකයි මම වාක්‍ය රටාවකට දැම්මේ ඒක. දැන් about කියන වචනේ around කියන පදේ අපි කතා කරා. ඒ දෙකෙන්ම විතර කියන අදහස එනවා. About වලින් නම් අපි දන්නවා ගැන කියන අදහසක් එනවනේ. ඔයා ගැන about you. මම ගැන about me. නිමල් ගැන about නිමල්. රජය ගැන about the government. ගැන කියන්නේ about. දැන් මෙතන අපි කිව්වේ විතර. ඒකට මෙච්චර විතර වෙලාව ගත වෙයි. ගත කරනවට කියන්නේ කාලය ගත කරනවට කියන්නේ spend. S P E N D. spend. spend ගත කරනවා. දැන් මේ කියන්නේ කාලය වැය වෙනවා කියලා. එතකොට මුදල් වැය වෙනකොට cost. C O S T. it will cost. ඇයි සර් will දාන්නේ? will දාන්නේ දෙයනේ අනාගතය හංගවන්න. අනාගතය හංගවන්න. උපක්‍රියාවක්. තේරුමක් නැහැ ඒකේ. will වල තේරුමක් නැහැ. අනාගතය හංගවන උපක්‍රියාව වාක්‍ය මැද්දට දාන්නේ. ඒකට මුදලක් වැය වෙයි නම් it will cost. ඒකට කාලය ගත වෙයි නම් it will take. ඒකට ගත වෙයි පැය දෙකක් විතර. it will take about 2 hours. අපි කියනවා ඒකට සාමාන්‍යයෙන් පැය දෙකක් විතර ගත වෙයි කියලා. it will take somewhere around 2 hours. somewhere around 2 hours. somewhere around 2 hours. somewhere කියන වචනේ ස්පෙලින් මතකයිද? s o m e w h e r e somewhere it will take somewhere around 2 hours ඒකට පැය දෙකක් විතර යයි අර දල වශයෙන් පැය දෙකක් විතර යයි කියන එක තමයි එතන අපි අදහස් කරන්නේ it will take somewhere around 2 hours කියලා වාක්‍ය හරිම ලස්සනයි දැන් අහන් ඉන්න අයට පුදුම හිතේ වාගේ ඉංග්‍රීසි ගැන ඔයාලට තියෙන බය බය වෙන්න එපා අල්ල ගන්න මම කියනකොට උච්චාරණය කරන්න බලන්න මම වාක්‍ය පහක් දෙන්නම් උච්චාරණය කරන්න බලන්න තනියම මම උත්තරේ කියන්නම් ටික වෙලාවකට පස්සේ ඒකට ගත වෙයි පැයක් විතර දැන් අර සම්වේයා කියන වචනේත් දාලා සම්වේයා රවුන් ඒකට ගත වෙයි පැයක් විතර it will take somewhere around 1 hour මම දෙවෙනි උදාහරණේ දැන් කතා කරන්න දැන් උච්චාරණය කරන්න ලැජ්ජ වෙන්න එපා don't be shy S H Y shy ලැජ්ජයි S H Y shy don't be shy ලැජ්ජ වෙන්න එපා මෙන්න දෙවෙනි උදාහරණේ ඒකට ගත වෙයි පැය දෙකක් විතර සම්වේයා කියන වචනේ දාලා it will take somewhere around 2 hours එසකුර දැම්මද එසකුර දැම්මේ නැහනේ එසකුර දාන්න ඕනේ 2 hours it will take somewhere around 2 hours තුමනේ උදාහරණය ඒකට ගත වෙයි දවස් දෙකක් විතර බෝක්කුවක් කැඩලා හදනවා ගමේ ඒකට ගත වෙයි දවස් දෙකක් විතර it will take somewhere around 2 days it will take somewhere around 2 days ඒකට දවස් දෙකක් විතර ගත වෙයි ඊළඟ නිදසුන තව උදාහරණ දෙකක් තියෙනවා කාලය ගත වෙනවට කියන්නේ ටේක් කියලා ගන්නවට කියන වචනේමයි ගත කරනව නෙවෙයි ඒකට මෙච්චර වෙලාවක් යනවා it will go කියන්නේ ඉංග්‍රීසි වල කියන්නේ it will take ඒකට ගත වෙයි සතියක් විතර 1 week ඒකට ගත වෙයි සතියක් විතර it will take somewhere around 1 week week කියන්නේ w e k w e a k ලියුව දුර්වලයි කියන්නේ it will take somewhere around 1 week ට සතියක් විතර කාලය ගත වෙයි මෙන්න අවසන් නිදසුන this is the last example ඒකට ගත වෙයි විනාඩි 25ක් විතර බලන්න කොච්චර ලස්සනට ඒ භාවිතය වාගේ ඇඟට කාවැදුනද කියලා
උත්සාහයයි වැදගත් වෙන්නේ.